අයිබෝවන් සුන්දර සෙනසුරාදා දවසක් වේවා කියලා මුලින්ම ප්‍රාර්ථනා කරන්න ඕන. අපි අද දවසේ සිට සෑම සෙනසුරාදාකම ඔබට ටීවීත් උදාර කියන වැඩසටහනකින් මුණ ගැහෙන්න බලාපොරොත්තු වෙනවා. අද අපේ පළවෙනි වැඩසටහන ඒ වැඩසටහන වෙනුවෙන් සුවිශේෂී ආරාධිතයෙක් අපි සූදානම් කරගත්ත සහෝට ආරාධනා කළා. තේකෝප් එක රස ගැන කතා බහ කරම මේ ඉතිහාසය කියන්නේ මේ චීන ජාතික දවසක් තමන්ගේ වත්තේ වැඩ කරනකොට මේ සාමාන්‍ය බොන්න වතුර මුට්ටියක් උණු කරලා තියෙනවා. මේක හැමදාම එයා කරන වැඩක්. දවසක් ඔහු මේ තේ මුට්ටියෙන් මේ වතුර මුට්ටියෙන් වතුර ටිකක් බොද්දී වෙනම රහක් දැනෙලා තියෙනවා. හොයාගෙන බලද්දි මේ වතුර මුට්ටියේ කොළ ටිකක් වැටලා තියෙනවා. ඒ කොළ ටික හින්දා තමයි මේ රස දැනෙලා තියෙන්නේ. ඊට පස්සේ මෙයා දවසක් දෙකක් තුනක් මේ කාරණාව කරලා බලද්දී ඒක තමයි තේ විදිහට අපිට ජාත්‍යන්තරයට ලෝකෙට එන්නේ. ඒ ජාත්‍යන්තරයට යන සුවඳ ගෙන යන අපේ ලංකාවේ අපේ ජානවල ජානගත සෙනෙහසක අපේ බොහෝ ආදරණීය පිරිසක් එක්ක ටීවීත් උදාර අපි ආරම්භ කරන්න බලාපොරොත්තු වෙනවා. පූර්විකාව එච්චර දිග කරන්න මම බලාපොරොත්තු වෙන්නේ. සිනමාව ගත්තොත් එහෙම නැත්නම් මේ රූපයට සමීපය දේවල් ගැන කතා බහ කරොත් එහෙම සාමාන්‍යයෙන් තිබ්බනේ සම්මත ඒ සම්මත රාමුව ඒ නළුවන් වූ සම්මත රාමුවෙන් බිඳින බොහෝ පිරිසක් අපිට මුණ ගැහෙනවා. අපේ ඉතිහාසයේ 1947 ඉඳන් බැලුවොත් එහෙම ඒ රූපකායට අභියෝග කළ නළුවන් කීප දෙනෙක් එනවා. ඒ අතරින් 3 දෙනෙක් මගේ හිතේ තියෙනවා. එක්කෙනෙක් ජෝ අබේ වික්‍රම මහත්මයා ලංකාවේ සිනමාවේ තැවැන්තෙක්. ඊට පස්සේ මගේ මතකයට එනවා අමරසිරි කලන්සූරිය මහත්මයා. හැබැයි අපි සිනමාවට රූපවාහිනියට ආදරය කරපු කාලේ අපේ හිතේ ඇනෙන ඒ දැවැන්ත රූපය. ඒ සියලු සම්මන්තයන්ට අභියෝග කරපු රූපේ තමයි මහේන්ද්‍ර පෙරේරා රංගනවේදියා. ආයිබෝවන් අයිබෝන් ගන්න බෑ අර චීන ජාතිකය හොයාගත්ත එක දිවි ඉන්නේ. ඉතින් අයි කොහොමද මේ දවස්වල? මේ දවස්වල කියන්නේ ඉතින් මේ දවස්වල කියන්න තරම් දෙයක් නෑ. පොඩ්ඩක් අන්දමන්ද වෙලා ඉන්නේ ඇත්තටම. ඔව්. ඒ අන්දමන්ද වීම කතා කරන්න ඕන. ඔව් මේ මොකද රටම අන්දමන්ද වෙලා වගේ තත්ත්වයක් තියෙන්නේ. ඔව්. ඉතින් ඒකේ වෙනසක් නැහැ. මටත් ඒ විදිහටම බලපානවා හැමෝටම බලපාන මේ ප්‍රශ්න ඒකේ විදිහටම යනවා. මොකද අපි ඇල පැය 8 රසවල් කරන අය නෙවෙයිනේ. ඔව්. මාසෙ පරිකාරයොත් නෙවෙයි. ඉතින් අපිට වැඩක් තිබුණොත් හොඳයි. වැඩක් තිබුණොත්. ඔව්. ඉතින් ප්ලෑන් කරගෙන ආපු වැඩ සේරම ඇත්තටම කල් ගියා. ඔව්. චිත්‍රපටි දෙකක් ප්ලෑන් කරලා තිබ්බා. ටෙලිග්‍රෑම් එකක් ප්ලෑන් කරලා තිබුණා කරන්න. ඒ ඔක්කොම දින නියමයක් නැතුව කල් ගියා. මොකද මේ තියෙන මේ වාතාවරණයත් එක්ක ටිකක් අමාරුකම් එන හින්දා. ඔව්. ඉතින් ඒක හින්දා රෙස්ට් එකේ ගෙදරට වෙලා ඉන්නවා ඉතින්. මම හිතන්නේ මේ කාලේ පටන් ගත්තේ මේ අද ඊයක නෙමෙයි. මම හිතන්නේ මේ කොවිඩ් කාලයත් එක්කම තමයි මේ දේ උනේ. ඇත්තටම මේ වෘත්තීය රංගනකාරයක් කියන වෘත්තීයමය තත්ත්වයක් ලංකාවේ තාමත් ස්ථාපිත වෙලා නැහැ කියලා මම විශ්වාස කරනවා. සියලුම කලාවන්ට. ඇත්තටම කොහොමදයි මේ තුල මේ තමන්ගේ වෘත්තීය ජීවිතේ ජය ගන්න මොනවද තියෙන අභියෝග ඇත්තටම? අභියෝග කියන්නේ ඉතින් මේක තුල පවතින එකම අභියෝගයක්. ඔව්. හරිම සරලව කිව්වොත්. ඔව්. මේ ශාස්ත්‍රය තුල පවතින එකම අභියෝගයක්. මොකද ඒක ලේසි නැහැ. ඔව්. ඒ කියන්නේ මේ ශාස්ත්‍රයට දැන් නම් මේ ශාස්ත්‍රයට එන්න ලේසි වෙන්න පුළුවන්. හැබැයි ආවට ඉන්න අමාරුයි. දැන් අපිට ශාස්ත්‍රයට එන්න ලේසි වුණේ නැහැ. අපි බොහොම මේ විෂය හදාගෙන විෂය අනුබද්ධ වෙලා මොකද අර කිව්වා වගේ අපේ පෙනුමේ තිබුණානේ නළු පෙනුම තිබුණේ නැහැනේ දැන් සම්මතෙන් පිටින් දැන් අමරසිරි කලන්සූරිය ගත්තොත් ඇත්තටම ඒගොල්ලෝ අපිට විශාල ධෛර්යයක් ශක්තියක් වුණා. පුළුවන් නම් අපිටත් පුළුවන් මේ පෙනුමත් එක්ක ජෝ මහත්තයා එහෙම රඟපානවා දැක්කම පාඩම් පොත් වගේ දෙන්නම. ඉතින් නමුත් ශේෂ්ත්‍රයට එන්න අපහසුයි අමාරුවක් තිබුණා. ආවා වගේම ඉන්න අමාරුයි ඉතින්. මොකද ඉන්න නම් තමන්ට වැඩ තියෙන්න එපා. ඔව්. වැඩ තියෙන්න නම් තමන්ගේ දක්ෂතාවය පෙන්වන්න ඕනේ. ඔව්. දක්ෂතාවය පෙන්වන්න නම් ඒ වගේ නිර්මාණ වලට අපිව තේරෙන්න ඕනේ. අධ්‍යක්ෂකවරුන්ට හසු වෙන්න ඕනේ. ඉතින් මේක ලොකු ඉතිහාසයක් හැදෙන්න ඕනේ අපිට. ඔව්. ඉතින් ඒක හින්දා ඒ පැවැත්ම තියාගන්නේ කොහොමද කියන ප්‍රශ්නෙත් එක තමයි මේ කාලේ ගත කරන්නේ. දැන් ඉතින්
දැන් අලුතෙන් අද මම වර්ක්ෂොප් එහෙම කරන හින්දා අලුතෙන් එන ළමයින්ට එක එක අවස්ථාවල් හම්බ වෙනවා රඟපාන්න ටෙලිනාට්‍ය චිත්‍රපටි කොහොම හරි කරන ඒවා තියෙනවනේ. සමහර වෙලාවට ටෙලිනාට්‍ය හැඩයට හදන ඒවාත් තියෙනවනේ. ඒක ටෙලිනාට්‍ය හැඩයක් තියෙනවා. හැඩයක් තියෙනවා. ඒ විදිහට හැදෙන ඒවා තියෙනවා. ඉතින් ඒ අවස්ථාවවලදී ඒගොල්ලන්ට ඒ අවස්ථාවල් හම්බ වෙනවා. ඉතින් මේ හැබැයි අභියෝගයක්. මේකේ ශේෂ්ත්‍රය තුළ පවතිනවා කියන එකම ඇත්තටම අභියෝගයක්. මොකද සමහරලාවට අපි නිකන් ජොලියට මම කියන්නේ ටයි කෝට් ෂූට් අරම ගොඩාක් තියෙනවා. යන්න පාටි නෑ. අඳින්න තියෙනවා ඕනසයක් තියෙනවා ඕසට ඇඳුම් තියෙනවා වෝඩ්‍රොබ් එකේ යන්න පාටි නෑ. අන්න එහෙම තත්ත්වයක් තියෙනවා. දැන් මේ පොඩ්ඩක් අර ටිකක් ගැඹුරු තත්ත්වෙන් කතා බහ කරොත් මේ සිනමාව හරි රංගන වේදේ පිළිබඳව හරි ටිකක් කතා බහ කරොත් මේක මේ අද ඊයේ තත්ත්වයක් නෙමෙයි. අපේ ලංකාවේ ස්වර්ණමය දශකයේ අපිට තියෙන සිනමාවේ 70 80 ස්වර්ණමය දශකයේ තියෙනවා. ඊට පස්සේ මේ යම් කඩා වැටීමකට ලක් වෙනවා. හැබැයි ඒ වෘත්තිමය භාවයේ සහ ඒ කර්මාන්තයක් විදිහට ලංකාවේ ওই කිසිම දෙයක් ස්ථාපිත වෙලා නැහැනේ. දීර්ඝ කාලීන අත්දැකීම් අතර ශේෂ්ත්‍රයේ තියෙන ශේෂ්ත්‍රයේ ඩීඑල්එන කෙනෙක් විදිහට මහින්ද රායිට හිතෙන්නේ මොකද්ද මේ සම්බන්ධව? ඇත්තටම කොතනින්ද අපිට අඩුපාඩු වෙලා තියෙන්නේ? ඇත්තටම මෙහෙම මම හිතන්නේ දැන් ඔයාලා කිව්වා වගේ මේ හැම සිනමාව කලාවක් වගේම කර්මාන්තයක්. කර්මාන්තයක්. ඉතින් කර්මාන්තයක් වුණාම ඒකේ නොඑක් දේවල් තියෙන්න ඕනේ වෘත්තීය අයිතිවාසිකම් තියෙන්න ඕනේ වෘත්තීය කරන විදිහක් තියෙන්න ඕනේ ඒ වෘත්තීය ගරුත්වයක් ඇති වෙන්න ඕනේ එතකොට රජයෙන් මේවට සහයෝගය දෙන්න ඕනේ නමුත් රජයෙන් නම් ඇත්තටම මෙහෙම ලොකු සහයෝගයක් හම්බුනායි කියලා මම විශ්වාස කරන්නේ නැහැ කිසිම රජයකින් හම්බුනේ නැහැ ඒ කියන්නේ නිකන් මොනවා හරි කියනවා මිසක් නමුත් කිසිම රජයකින් එහෙම මේ කලාකරුවන්ට එහෙම හම්බුනේ නැහැ ඊට පස්සේ දැන් ඇත්තටම අපිට ඔයා කිව්වාගේ උත්තම සිනමා කර්මාන්තයක් අපිට තිබුණානේ. දැන් අපි ගාමිණී සර්ත් එක ගාමිණී ෆොන්සේකත් එක්ක වැඩ කරනකොට ඒ තිබිච්ච ගරු ගාම්භීරකම ඒ විෂයානුබද්ධකම සහ විෂයට ගරු කරපු හැටි වෙලාවට එන හැටි වැඩ කරන හැටි ඒව සම්පූර්ණයෙන්ම හිතා ගන්න බෑ. ඒක තමයි මම හිතන්නේ මේ වෘත්තිය පවතින විශාල හේතුවක් වෙනවා ඒක. ඒකම ඒගොල්ලෝ කර්මාන්තයක් හැටියටත් මේක දැන් මම හිතන්නේ මේ මෑතකදී තමයි මේක කර්මාන්තයක් හැටියට නම් කරේ. කවුද මන් දන්නේ නැහැ. ඔව් මේ පහුගිය කාලේ කවුරු හරි නම් කරා මට ඉනත් ගියා. මෙච්චර කාලයක් යනකම් මේක කර්මාන්තයක් නෙවෙයිද කියලා හිතා ගන්න බෑ. ඉතින් කොහොම හරි පසු කාලීනව දැන් මට හිතෙනවා මෙන්න මෙහෙම දෙයක්. ධර්මසේන පතිරාජ එතකොට ගාමිණී ෆොන්සේකා වසන්ත ඔබේසේකර ෂෙල්ටන් පයාගල ඔය ආසිතව හිටපු සිනමාකරුවන් ධර්මශ්‍රී බණ්ඩාරනායක මේ සිනමාකරුවන් ගොඩනගාගෙන ආපු සිනමාවක් තිබුණා. ලස්සන දැවැන්ත සිනමාවක්. ඒක ශාස්ත්‍රීයයි සමහර ඒවා වාණිජයි. වාණිජ උනත් එම ලස්සනයි දැන්. නමුත් ඊට පස්සේ ඒක වැළඳගත් තරුණ පිරිසක් හිටියා. ඒ තරුණ පිරිස හොඳට වැළඳගෙන මේකත් එක්ක මේ රසවින්දනය දියුණු කරගෙන ඉස්සරහට යන්න හිටපු පිරිසක්. නමුත් ඔයගොල්ලෝ ටයරුණේ ගියා. ඒගොල්ලෝ. මම අහන්න ගිය ප්‍රශ්නේ ඒ කියන්නේ කලාව සහ ඔබ නියෝජනය කරන පරපුර අර කිව්ව අධ්‍යක්ෂකවරුන් නියෝජනය කරන්න හිටිය ඊළඟ පරම්පරාවේ රික්තකේ තමයි අපි මොනද ගන්නවනේ. අපි දැන් අපි අමරශ්‍රී කලන්සූරේ මහත්තයාව දැක්කම ධෛර්යයක් ඇති වෙනවා මමත් කරන්න ඕනේ හොඳට කරන්න ඕනේ මේ දේ හොඳට කරන්න ඕනේ රඟපාන්න ඕනේ හොඳට ඒතකොට ඒ වගේම අධ්‍යක්ෂණය කරන්නත් මේ තරුණ පිරිස් එකතු වෙවි එනවනේ එහෙමනේ හැදෙන්නේ මේක ඊළඟ පරම්පරාව මේක වැළඳ ගන්නවනේ ඒතකොට මේ පරම්පරාව ඇත්තටම ටයරුවට ගියා මේ ඒතකොට හරිම හොඳ රසවින්දනයක් රටේ තිබුණා ලස්සන රසවින්දනය ඒක ඔක්කොම මැරිලාම ගියා මැරිලා කියන්නේ මල්ලම දැම්මා මැරිලාම ගියා ඒක එතනින් ඉවර වුණා ඉවර වෙනවත් එක්කම අවුරුදු 30ක යුද්ධය එන්න පටන් ගත්තා ඊට පස්සේ ලොකු කාල පරිච්ඡේදයක් මේක හිස් කිසි දෙයක් නෑ ඔහෙට යනවා මෙහෙට වෙනවා කිසිම ජාරයක් නෑ අර අත්‍යවශ්‍යම පිළිස විතරක් ඉතා හොඳ නිර්මාණ කරන්න උත්සාහ කර හිටියා අවුරුදු 30ක් යුද්ධේ ඉවර වුණාට පස්සේ ඊළඟට එනකොට මේව ඔක්කොම ඩිජිටල් වෙලා සම්පූර්ණ සිස්ටම් එක කියන්නේ ටෙක්නිකල් පැත්තේ ඉඳලා සියලු දේ අනිත් පැත්ත හැරිලා එතකොට මේ පොඩි ෆෝන් අරවා මේවා ආස්යෙන් මුළු ලෝකෙම දකින්නත් පටන් අරගෙන. දැන් අද වෙනකොට ඒක විනාශකාරී ලෙස ගිහිල්ලා තියෙනවානේ.
එතෙන්දී ඒ ඊළඟ පරම්පරාවට අර රසවින්දනය කැඳගෙන ආපු පිරිසෙන් අයින් වුණා නැති වුණානේ. ඊළඟ පරම්පරාව කෙලින්ම ඩිජිටල් එකත් එක්ක තමයි ලෝකය දකින්න පටන් ගත්තේ. ඒතකොට අර අපේ මේ අර වැදගත් කරපින්නගෙන ආපු රසවින්දනය සම්ප්‍රදායන් සියල්ලම කොහොම නැති වෙලා ගියා. එතන ඉඳලා මොනවා හිතන්න පටන් ගත්තද මම දන්නේ නැහැ. ඒකම channel වලට හොඳ මේකක් මේක මං කියන එක මේ ඒකම ඉන්දියාවෙන් කසිකබල් ගෙනල්ලා දෙබස් කව පෙන්වන්න පටන් ගත්තා. ඊට පස්සේ මෙගා මේක පටන් ගත්තා පෙන්වන්න හොගල මෙලෝ රහක් නැති මේ නිලියොන්ව අර ලොරි වල දාගෙන පාරවල් දිගේ ගෙනිච්චේ අප්පුඩි ගගා. දැන් ඇත්තටම ඒවා සිද්ධ වෙන්න ඕන දේවල් නෙමෙයි. ඉතින් එතකොට එතන ඉඳලම රසවින්දනය මොට වෙන්න පටන් ගත්තා. මේ ඉන්දියානු ආක්‍රමණය ඔකත් එක දැන් ඉන්දියාවේ සිනමාවත් එක්ක අපි තිබුණා. නමුත් අපි හිතමු ඉන්දියාවේ මල්ගුඩි දවස වගේ එකක් ගත්තොත්. ඒවයි තිබුණා යම්කිසි රහක් තිබුණා. සහ ඒක සමාජයේ දැනුවත් කරන මේ බුද්ධිමය ක්‍රියාවලිය අවුස්සන විදිහේ නිර්මාණ වෙලා තිබුණා. නමුත් ඊට පස්සේ ආවේ මොනවද අර මට කියා ගන්නත් බෑ නම් මොලේ එක නම් ඒවයින් ආපු ඒවා තමයි පස්සේ අනිත් channelsුත් කොපි කරන්න පටන් ගත්තේ. කොටස් 100යි 200යි 50යි 60යි 70යි දැන් 1000යි 1500යි 2000යි. තවත් යන්න පුළුවන් නෑ යනවා. එතකොට මේ රටේ රසවින්දනය සම්පූර්ණයෙන්ම නැති වෙලා ගියා. ඒක සිනමාවටත් සෑහෙන දුරකට බලපෑවා. ඔව් අයියා මතු කරපු කාරණාවක තවත් දෙයක් මතු කරන්න තියෙනවා. මේ ඇත්තටම මේ සිනමාවට සහ සියලු දේවල්ට බලපෑම් කරේ මේ ඩිජිටල් ලෝකය විතරමද? එහෙම නැත්නම් අපේ කර්මාන්තයේ පසුබෑම නෙවෙයිද? නේ අපේ කර්මාන්තයේ එහෙම පසුබෑමක් සිද්ධ වුණේ නැහැ. අයියා පිළිගන්නේ නැහැ. මම පිළිගන්නේ නැහැ. මොකද දන්නවද? අපේ චිත්‍රපටි කොහොම හරි මිනිස්සු නැරඹුවා, බැලුවා. දැන් අපි හිතමු හොඳ ශාස්ත්‍රීය මට්ටමේ චිත්‍රපටයක් ගත්ත මචං වගේ චිත්‍රපටයක් ගත්තොත් හොඳට මිනිස්සු නැරඹුවා. ප්‍රසන්න විතානගේ චිත්‍රපටි හොඳට නැරඹුවා. ඒකම කොස්තාපල් පුඤ්ඤසෝමත් නැරඹුවා. ඇත්ත. ඒ හවුස්ෆුල් ගියා. ඉතින් මිනිස්සු සිනමාවට ඇදී ආවා. නමුත් මිනිස්සුන්ගේ දෛනික ජීවිතේ ගැට ගහගන්න ප්‍රශ්නේ පොඩ්ඩ ඉස්සරහට වද ඒක හොඳටම ඉස්සරහට ඇවිල්ලා තියෙනවා. ඒකත් එක්ක වඩා ලේසි වැඩ ගෙදර කියලා ස්විච් එක ඔන් කරලා ටීවී එක දිහා බලාගෙන ඕන ජරාවක් පෙන්වනවා නම් ඒක බලාගෙන ඉන්න. හුදකලා රසවින්දනයේට උරු වෙලා ඉවරයි. ඔන්නෝ ඊට පස්සේ පෙන්වන්නේ මොකද්ද? ඒකට දැන් ඊට පස්සේ මොකක් හරි ඔය නමක් තියෙන ටෙලිනාට්‍යයක් ඉන්දියාවේ එකක් බලන ගත්තා. ඉතින් ඕක මොකද ලංකාවේ හදන්නේ ගල් අරක්කු විතර නම් බොණ්ඩ වෙන්න ගල් අරක්කු විතරනේ. විතරයි. ඒ රසවින්දනයක් නැහැ. අරවා දිහා බලාගෙන හිටියාම මිනිස්සු නොදැනුවත්වම ඒකට ඊට පස්සේ හුරු වෙන්න පටන් ගන්නවා. ඒක සාමාන්‍ය ස්වභාවික දෙයක්. විශේෂයෙන් ගෙවල් වල ඉන්න අම්මලා තාත්තලට වේද මට අම්මලා ඊට පස්සේ ඊළඟ පරම්පරාව ඉගෙන ගන්න පරම්පරාව මේවත් එක්ක මේ රසවින්දනය සම්පූර්ණයෙන්ම මොට වෙලා ගියා. නමුත් අපේ වාසනාවකට අතලොස්සක් වූ පිරිසක් මේක ගරු ගහම්බීරව වැදගත් විදිහට කරන්න තාමත් උත්සාහ කරන පිරිසක් ඉන්නවා. ඒක තමයි වාසනාවට කාරණාව. අයියා ඊළඟ ප්‍රශ්නෙට අයියා මම දන්නවා ඊළඟ පරම්පරාවක් හදන තැනක ඉන්න. තමන්ගේ වියදම ඊළඟ පරම්පරාවක් හදනවා. ඒ පරම්පරාවට හොඳ අනාගතයක් තියෙයිද? අනේක තමයි මට තියෙන එකම බය. මොකද වර්ක්ෂොප් එක කරන ගමන් මම හැමතිස්සෙම කල්පනා කරනවා දැන් මේගොල්ලෝ නළුවෝ නිලියෝ වෙන්නනේ try එකක් දෙන්නේ. උත්සාහ කරනවා. එතකොට එයා නළුවෙක් වෙන්න ආවහම එයා නමක් හදා ගන්න ඕනේ. මුල් කාලේදී වට ගෙවීමක් සමහරට හම්බෙන්න එකකුත් නැහැ. ඊට පස්සේ නිෂ්පාදකවරයෙක් ඇවිල්ලා ඔයාගේ ගාන කීයද කියලා අහන තැනට නිකන් ඔහු එන්න ඕනේ. ඔහු ඇය එන්න ඕනේ. ඉතින් මම කල්පනා කරනවා දැන් මේක කොහොම වෙයිද? කොහොමද කරන්නේ? මොකද මං ආපු ගමනේදී මම දන්නා මං ආපු අමාරුව. හැබැයි විෂයානුබද්ධ වීම, ඒ කැපවීම, ඒක තුල සොයා යෑම, ඒ ගොඩාක් දේවල් කරගෙන මේක පෙරෝගෙන හිටියේ මුළු ඇඟේම. නැත්තම් මේක කරන්න බෑ. එතකොට දැන් මේ ඉන්න පරම්පරාවට දැන් සමහරවල් ගෙවල් වලින් කියනවා ඕවා කරලා හරියන්නේ නැහැ. අපිටත් කිව්වේ ඒක තමයි අපේ අම්මලා තාත්තලා. හොඳයි. අම්මලා තාත්තලා ඒ කිව්ව කතාවට අපි යනවා කෙටි විරාමකින් පස්සේ අපි නැවතත් ටීවී තුදාර අද දවසේ අපේ ආදරණීය ආගන්තුකෙක් නැහැ මේ. හැබැයි අපිට අපේ ආරාධිතයා මහේන්ද්‍ර පෙරේරා ආදරණීය රංගන ශිල්පියාත් එක්ක කතා බහ කරන්න අපි සූදානම්. විරාමයෙන් පස්සේ හම්බ වෙමු.
විරමෙන් පස්සේ නැවතත් ටීවී තුදාර අපේ ආදරණීයම කලාකරුවා මහින්ද්‍ර පෙරේරා සමගින් අපි මේ කතා බහ කරන්නේ. අක්ෂර ටීවී තුදාර වැඩසටහනේ පළමු වැඩසටහනටයි අපි එතුමන්ට ආරාධනා කරේ. අපි කතා බහ කරමින් හිටියේ මේ දැනට මේ මොනවද තියෙන අභියෝගයන් සහ අසීරුතාවයන් පිළිබඳව. හැබැයි මම වෙන ප්‍රවේශයකට යන්න කැමතියි. ඉගෙන ගත්තේ තර්ස්ටන් විද්‍යාලයේ. තර්ස්ටන් නළුවෙක් වෙන්න උන හැදුනේ ඒ කාලේ නෑ පොඩි කාලේ ඉඳලම තිබ්බා. පොඩි කාලේ ඉඳලම තිබ්බා. ඔව් මම පොඩිම කාලේ මහරගම හිටියේ. මේ විද්‍යාලයට මම ගියේ තුන්වෙනි වසර වෙනකන්. ඒ කාලේ ඉඳලම කොහොම හරි මගේ මතකයේ දිවෙන තැනක් තියෙනවා නම් එතන ඉඳලම මට මේක නිකන් එකට වැදිලා තියෙනවා. මොකද ඒක හේතුවක් තිබුණේ අපි මහරගම හිටියේ නැෂනල් තියටර් එක ගාව ෆිල්ම් හෝල් එක ගාව. තාත්තා කොහොමද හිටියේ මම රැට 9:30 ෂෝ එක එහෙම තිබ්බා. ඒ කාලේ ජනප්‍රියම ෂෝ. පයින් ඇවිදන් යන්න පුළුවන් හෝල් එකට. ඉතින් ගිහිල්ලා චිත්‍රපටි බලනවා. ඉතින් ඕක සෑහෙන නිකන් පුරුද්දක් ඉතින්. පළවෙනිම ෆිල්ම් එක මතකද ඒ කාලේ මම? එහෙම මතකයක් නෑ. මට මතකයි ඉතින් ආදට වැඩි හෙට හොඳයි කියලා ෆිල්ම් එකක් බැලුවා. එහෙම තිබුණා ඉතින්. එන්න ආසාවෙන් යන්නේ ඉතින් ඕක බලන්න. රෑ ඉතින් 9 10 මාර 11 වෙනකන් එනවා. නිදා ගන්න නෑ ඉතින්. යනවායි කියලා කිව්වහම මුළු දවසම ඉතින් ලෑස්තිලා ඉන්නේ ඒකට යන්න. ඉතින් එහෙම එහෙම එකක් තිබුණා. ඉතින් තාත්තත් එක්ක ගිහිල්ලා බලන්න. තාත්තම තමයි පස්සේ බය වුණේ නළුවෙක් වෙන්න. තාත්තා බය වුණා. ඊට දෙයක් අතුස් නැතුව හොඳ නළුවෙක් වෙන්න කියලා. මොකද දැනුත් පොඩි හින්දා ඒ දවස්වල මගේ පොඩි කම හිතන්නකෝ. හැබැයි ඔය මං අහලා තියෙනවා මේ යාළුවෙක් එක්ක මොකක් කරේ ෂූටින් එකකට බලන්න ගිහලා මොන හරි වුණා විජය ස්ටුඩියෝ එකට ගිහින් විජය ස්ටුඩියෝ මොකද ඒක හතර දෙනාම සූර්යෝ චිත්‍රපටයේ ෂූටින් තියෙනවා කියලා දැකලා සරසවිය පත්තරේ මායි මගේ යාළුවෙක් ගෙදරට රංජිත් කියලා මම යාවත් අර ගහගෙන ගියා ඔගේ ෂූටින් බලන්න යනකොට මම තාම මතකයි කොඩි ගහයට මම උපන්නේ සින්දුව තමයි ෂූටින් කරගෙන හිටියේ එදා තමයි ජීවිතේ පළවෙනි වතාවට සිනමා සක්කති ගාමිණී ෆොන්සේකා විජේ කුමාරතුංග ඇන්තනි සී පෙරේරා සේනාධීර රූපසිංහල ඔයගොල්ලන්ව ශ්‍රියා නෑමරසෙල්ල ඔයගොල්ලන්ව දැක්කේ ජීවිතේ පළවෙනි වතාවට බලාගෙන හිටියා ඉතින් දැවැන්ත රූප ඉතින් ෂූටින් බලාගෙන ඉන්නවා කියන්නේ ඉතින් ඒක හිතා ගන්න බෑ ඒ සින්දුව ඉතින් කෑලි ගන්නවා කොහොම හරි ඒක කලේ මේකක් ඇතුලේ මේ මොකද වෙ තියෙන්නේ මේව හදලා හෝල් එක වගේ විශාලට හදපු මේකක් ඉතින් ඔක ඇතුලේ කළුවරයි. දැන් අපි ගියේ උදේ. දවල්ට කෑමට එළියට ආවා. අපිට කෑමක් නැහැ. අපි වතුර එකක් බීලා ඇවිද ඉන්නවා. විජේ ස්ටුඩියෝ එකේ ඇවිදිනවා. අර චිත්‍රපටි රෝල් වල කෑලි එකතු කරනවා. මේව කර ඉන්නවා. ඉඳලා ආයි අතුරට ගියා. හවසත් එළියට ආවා. ආයි අතුරට ගියා. ඊට පස්සේ එළියට එනකොට තිත්ත කළුවරයි. රෑ වෙලා. දැන් වෙලාව බලනකොට 9ට විතර ඇති. කර කියාගන්න දෙයක් නැහැ දැන්. බසුත් හොයාගෙන ගියේ වත්තල පැත්තේ. කොහමද ඉතින් ආවා ගෙදර ආවා 10ට විතර ගෙදර එනකොට ගෙදර කට්ටිය ඔක්කොම පොලිසිය යන්න ලෑස්ති වෙලා මේ අපි දෙන්න මිසින් යන්න හොඳ ඇඳ එකක් කෑවා ඉතින් මට නම් පහරවල් දෙකක් තුනක් වැදුනා අල්ලපු ගෙදර එක්කෙනා නම් මේසෙ තියලා ගැට ගහලා ගැහුවේ තාත්තා එයාගේ තාත්තා යාළුවා තරහ වුණාද නෑ ඒ දවස්වල පොඩ්ඩක් ඉතින් මාව දැක්කම තම්බු වෙයි ඔයා කතා කරන්න එපා එන්න එපා මෙන් කියනවා ඉතින් පස්සේ යාළුනා මේ කියන්නේ යාළුකම තිබ්බා ඕනේ නැති අල්ලපු ගෙදර ඉඳන් මට පේනවා ජනේලෙන් මේසෙ බැඳලා ගහනවා තාත්තා හරි සරයි අපේ තාත්තා වගේ නෙවෙයි ඒ පළවෙනි පාර දැක්ක වෙලාවේ කොහොමද විජය කුමාරතුංග රූපය හිතා ගන්න බෑ ඉතින් බලාගෙන හිටියා උඩ ඉඳන් පල්ලෙහාට යනකම් හැම ඩීටේල් එකම බලනවා ඉතින් අතපය කකුල් ඔක්කොම බලනවා ඩීටේල් බලන්න කතා කරන්නත් බෑනේ ඉතින් ඔව් නමුත් මම හිතුවේ නෑ ඉතින් කවදා හරි පසු කාලයක ගාමිණී සර්ත් එක වැඩ කරන ගාමිණී සර් මාව ගනි සිනමාවට ගනි කියලා මට විජය කුමාරතුංගත් එක්ක ඉස්සෙල්ලාම දර්ශනයේ රංගපාන්න වෙයි කියලා මේ සක්විතිසුවේ පළවෙනි සීන් එක විජය කුමාරතුංගත් එක්ක ඇඩ් කරලා දැන් ඒක එදා හිතුවේ නෑ ඉතින් මේ උනාට ඉතින් දැන් ඒක මතක් වෙනකොට හරි හිතා ගන්න බෑ ඉතින් මට ඊට පස්සේ ගාමිණී සර් මාත් එක්ක හරි කිට්ටුවෙන් ආශ්‍රය කරා මට හරි ආදරය කළා උදාන වාක්‍යයක් දුන්නනේ නේද ඔව් දෙසරයක් එක කිව්වා දෙසරක් කිව්වා ඔව් එක සැරයක් මේ රූපවාහිනී channel එක කියලා තිබුණා තව සැරයක් පත්තරයක කියලා තිබ්බා මොකද්ද කිව්වේ අර කොටෙක් ඉන්න මත අහනවා මේ ඊළඟ පරම්පරාවේ නළුවෙක් වගේ කවුරු එයිද කියලා මම ගාව තියෙනවා පේපර් කටින් එක අර කොටෙක් ඉන්නවා මහේන්ද්‍ර පෙරේරා කියලා අන්න ඌ නළුවෙක් වෙනවා කියලා කිව්වා සම්මානයකට වඩා වටිනවා සම්මානයකට වඩා වටිනවා අයි දැන් තර්ස්ටන් විද්‍යාලයේදී කොහොමද රංගපෑමට වේදිකාව යොමුනේ එහෙම නෑ තර්ස්ටන් විද්‍යාලයේදී කරේ මියුසික්ම තමයි කරේ වයලින් ගැහුවා පුළුවන්ද තාමත් පුළුවන්
මේ කලනි පෙරේරා මියුසිෂියන් කලනි පෙරේරායි මම එක පන්තියේ හිටියේ. ඉතින් අපි දෙන්නටම ගණන් බෑ. අපි ගණන් පීරියඩ් එකට කෙලින්ම මියුසික් රූම් එකට යනවා. කවුරුත් පොඩි කාලේ අපි ගොඩක් හුරු වෙලා තිබ්බ වැඩේ. එදා මියුසික් රූම් එකට ගියාම යෝගානන්ද බලසූරිය කියලා සර් කෙනෙක් හිටියේ. එනක ඔහොම නිකන් ඇවිල්ලා ඉන්න බෑ. එහෙමනම් වයලින් දෙයක් කැමති ඉන්ස්ට්‍රුමන්ට් එකක් ගන්න කියලා. ඉතින් අපි සයිලෝෆෝන් ගහනවා, ජල තරංග ගහනවා, තබ්ලා තරංග ගහනවා, ස්ට්‍රාජ් ගහන්න හදනවා. ඔහොම අපි දෙන්න වයලින් දෙකක් තෝරගත්තා. ආයි කලණි. දැන් අපි දෙන්න වයලින් එක ඉගෙන ගන්න පටන් ගත්තා. ඊට පස්සේ අපි දෙන්න එකතු වෙලා සර්ත් එක්ක එකතු වෙලා ඉස්කෝලේ සම්පූර්ණ ඕකෙස්ට්‍රා එකක් හැදුවා. ඒකේ විශාල පිරිසක් ඕකෙස්ට්‍රා එකට සහභාගී කරගත්තා. අපි ඕල් අයිලන්ඩ් ෆස්ට් ආවා ඒකේ. තර්ස්ටන් විද්‍යාලය. ඉතින් මේ වයලින් එක උස්සගෙන යන එකම තමයි වැඩේ ඉතින් ඉස්කෝලේට පොත්වලට වඩා. දැන් වයලින් එකෙන් දැන් A level කරලා උසස් පෙළ කරා? නෑ උසස් පෙළ කරේ මම O level කරේ. O level කරේ. දැන් ගෙදරින් මට කියනවා රඟපාන්න මේ මම කියනවා මට රඟපාන්න ඕනේ මේක කරන්න ඕනේ කියලා. තාත්ති නැගින O level පාස් කරොත් නෑ පළවෙනි පාර O level කරා. ඉතින් ඕනවට පාඩු කරේ වැඩ පහයි පාස්. ඉතින් ඇවිල්ලා ඉන්නවා දැන් මට මේක තමයි ඔළුවේ තියෙන්නේ. රඟපෑම ඉගෙන කොහේ හරි යන්න ඕනේ නාට්‍ය කපන්තිකට යන්න ඕනේ. එහෙම අදහසකුත් මගේ ඔළුවේ තියෙනවා හැබැයි. මේක හදාරන්න ඕනේ කියලා. ඒ අදහස කොහෙන්ද ආවේ කියලා මට හිතාගන්න බෑ. හැදෑරිය යුතුයි කියන අදහසක් මගේ ඔළුවේ හැමතිස්සෙම තිබ්බා. ඉතින් මම හැමතිස්සෙම බලන්නේ කාගාවටද යන්න පුළුවන් මේක හදාරන්න කියලා. ඉතින් කොහොම හරි ඔහොම ඉන්න අතරතුර දෙවෙනි පාරේ ඉඳලා කිව්වා මේ හරි මේ O level පාස් කරන්න ඊට පස්සේ රඟපාන්න යන්න කියලා. කැමති දෙයක් කරගන්න. කැමති දෙයක් කරගන්න ඔයා රඟපාන්න වෙන ඕන දෙයක් කරන්න O level පාස් කරලා කියලා. හැබැයි ඒගොල්ලෝ කියපු දෙයත් ඒගොල්ලෝ එදා බය වෙච්ච එකත් හරි. ඉතින් ඒගොල්ලෝ කිව්වේ රස්සාවක් නැතුව කොහොමද ඔයගොල්ලෝ ජීවත් වෙන්නේ? මොකද කලාකාරයෝ හිඟන්නෝ කියන ලේබල් එකක් තිබ්බනේ එදා. එදාම තිබ්බ ඔය. තාමත් එහෙම තියෙනවා. තාමත් තැන් වල ඒක කියනවා. ඉතින් කොහොම හරි මම ඒ පාර උඩට පාඩම් කරලා O level පාස් කරගත්තා. පාස් කරා එතන හැබැයි දෙවෙනි සෙකන්ඩ් සයි එක නෑ සෙකන්ඩ් සයි එකත් අර වගේම ගියා. දැන් තර්ඩ් සයි එක. ඒ තමයි කිව්වේ ඔයා ඔය O level පාස් කරන්න ඊට පස්සේ ඕන විදිහට රඟපාන දෙයක් කරගෙන යන්න කියලා. ඒ පාර හොඳට පාඩම් කරලා කොහොමද O level පාස් කරගත්තා. එතකොට හැබැයි දැන් ආයි තර්ස්ටල් එකට එන්න බෑ. ඊට පස්සේ මම ස්ටැෆර්ඩ් එකේ තමයි A level කරේ. ඒක පාස් වුණාන් පස්සේ කරේ ඒක O level පාස් කරා නම් A level පාස් කරන එකම හදියක්. දැන් A level පාස් කරලා ඉන්නේ. ඕක පාස් කරාන් පස්සේ රඟපාන්න දෙන්න කියලා. මම දැනගත්තා මේක කියන වැඩක් නෙවෙයි. මම ඉතින් ඉස්කෝලේ යනකොට ගියා ඉතින්. ස්ටැෆර්ඩ් එකට ගියා. දැන් මේවා ටික වැරදිට ගණන් නෑ. ඊළඟ පරම්පරාව ඒක එහෙම ගන්න නරකයි. මොකද මගේ අරමුණ තිබුණේ වෙන එකක් පැහැදිලි අරමුණක් තිබුණේ. ඉතින් කොමරි A level ඉතින් කරගන්න බෑ. ඉතින් ඒක අර මම යොමු වුණේ නෑ. ඉතින් නාට්‍ය බලනවා තැන් වල නාට්‍ය රිහර්සල් ආරංචි වුණාම ගිල්ලන් රිහර්සල් බලාගෙන ඉන්නවා. මම අඳුරන්නේ නැහැ. මට මතකයි මේ බොරැල්ලේ ගල්පල්ලිය කියලා තිබුණා. ඒකේ රිහර්සල්ස් තියෙනවා. මොකක් හරි නාට්‍ය රිහර්සල් කරනවා කියලා ආරංචි වුණාම ගිහිල්ලා හෝල් එකේ පිටිපස්සෙම වාඩිලා මේගොල්ලෝ රිහර්සල් කරන එක මම බලන් ඉන්නවා. කවුරුත් දන්නේ නැහැ මම ඉන්නවා කියලා. මම අඳුරන්නේත් නැහැ නේ. ඉතින් ඒව කර තමයි මම හිටියේ. ඉතින් චිත්‍රපටි බලනවා ඉස්කෝලේ යන ගමන් සම්පූර්ණ ඒ සම්බන්ධව තමයි කියවන්නේ කරන්නේ ඔක්කොම කරන්නේ. හරියට මේ විෂයානුබද්ධව ඉගෙන ගන්න හරි එහෙම නැත්නම් ප්‍රැක්ටිස් කරන්න හරි ඉගෙන ගන්න පළවෙනියටම ගියේ කොතෙන්ද? සල්මන් ෆොන්සේකා මහත්මයා ගාව ඉස්සෙල්ලම මම මේ ඊට පස්සේ දැන් ගෙදරින් අවසර දුන්නේ නැතුව මම ගියා හපුතලේ ගිහිල්ලා හිටියා අවුරුදු දෙකක් ගෙදර ඉන්නේ නැතුව. හපුතලේ හිටියා? ඔව්. යහලබැද්ද කියන ගමේ යහලබැද්ද මඩගේකට අල්ලපු ගෙදර තමයි උපුල් සාන්ත සන්නස්කලේ හිටියේ. ඔව්. චිරතර පොඩි වගා කටයුතු කරගෙන හපුතලේ ටවුන් එකෙන් පල්ලෙහාට බැලලා පාර. ඉතින් ඒ අවුරුදු දෙකක් විතර හිටියා. ඒ පාර මොනවද කරේ? මගේ අයියා කෙනෙක් හිටියා ගොවියෙක්. එයාත් එක වැව්වා. අල වවනවා, රව වවනවා, මෙව වවවා හිටියා. සල්ලි ටික උතරගෙන ගිහිල්ලා අම්මගෙන් ඉල්ලගෙන අම්මා සපෝට් එක දෙනවා. රඟපාන්න ඕනේ දෙයකට. ඔව්. අම්මා තමයි මට ගොඩක් වෙලාවට කලාව ගැන කියලා දුන්නේ පොඩි කාලේ ඉඳන්. සෑහෙන නිර්මාණ ගැන මට කියලා දීලා තියෙනවා. මොකද මගේ අම්මා ඇවිල්ලා මේ කොන්වෙන්ට් එකේ ඉගෙන ගත්තේ මේට්‍රන් කෙනෙක්. ඉතින් එයා තමයි මට ඔය මේ ෂේක්ස්පියර් ගැනද මේ නොයෙක් දේවල් මට නවකතා ගැන මට චාල්ස් ඩිකන්ස්ද ඒවා මේ ඔක්කොම එයා කතාව කියනවා මට සමහරවිට විස්තර කරලා. මා කැන්ටනිට උනේ මේකයි. ඔව් වදරින් හයිට්ස් කියන්නේ මේකයි. ඔහොම කියනවා. සින්දු ගැනත් කියනවා. මොකද අපේ අම්මලා ඉංග්‍රීසි සින්දු තමයි හැවේ. ඉතින් එහෙම ආభాෂයක් එක තමයි හිටියේ. ඊට පස්සේ මං ආයි තාත්තා ඇවිල්ලා නැකෝ කොළඹ ඇවිල්ලා ඕන මගුලක් කරගනින් කිව්වා. ඒවල මම කොළඹ ආවා. අපිට දෙකකට විතර පස්සේ තව මාසයක් විතර ඉඳලා ආවේ. ඇවිල්ලා මං කෙලිම ගියේ ලයනල් වෙන්ට් රංග ශිල්ප ශාලාවට ධම්මජාගොඩගේ. එතනට ගියා මාස 6ක් විතර. ඒ අනකොට මට ආරංචි වුණා මේ ඩොක්ටර් සල්මන් ෆොන්සේකා ලංකාවට ඇවිල්ලා ඉන්නවා. චෙකෝස්ලෝවේකියාවේ අවුරුදු 10ක් ස්ටඩි කරලා ඩොක්ටරේට් එක අරගෙන
පර මතොට ම දන්න නරි බෑන හැම ම බරල කල තින පොඩි කාලි මොකද මම මහරගම ගෙදර ඉන්නකට ඒක හරි හරි ලස්සන වැඩේ මාර්ගම ගෙදරන්නට මගේ අල්ලප ගෙදර හිටිය ප්‍රේම රංජිත් තිලකරත්න කියලා නාට්‍ය කරේ වහලක් නැති ගයක් වගුරුබීම කියලා නාට්‍ය කරා ලංකාවේ මේ වේදික නාටකයන් කතා කරත් ඉහළින්ම කතා කරන කෙනෙක් ඒවා ඉතින් ඇඩ් කරනවා වික්‍රම බෝගඩ ඇඩ් කරනවා මේ චන්ද්‍රා කළු ආරච්චිල ඔයගොල්ලෝ ඒගොල්ලෝ ඇඩ් කරනවා මත තින්නද චන්ද්‍රා කළු ආරච්චිල එහෙම ඉතින් මම එයාගේ අතේ එල්ලලා යනවා රිහර්සල් බලන්න රිහර්සල් කරන්න ඉතින් ඔහොම එතන එහෙම සම්බන්ධයකුත් මේ ගොඩනැගිලා තිබුණා පස්සේ කොහොම හරි සල්මන් ෆොන්සේකා ගැන මම දැනගෙන හිටියව නරි බෑන මම ගිහින් බලලා තිනවා දෙතුන් සැරකේ මාර්ගම පෙන්නනකොට මට තාම මතකයි ලුම්බිනි නගාලේදී නරි බෑන පෙන්නනකොට අලි නරියෙක්ව හදලා තිබුණා මාර්ගම හන්දියේ මට තාම ඇවිල්ලා පේනවා විසාකා බේකරි කියලා එකක් ගා ඉස්සරහා කොහොම හරි ඊට පස්සේ මම බැලුවා ධම්මජාගොඩේ තැනට වැඩි සොලමන් ගාවට ගිහලා පොඩ්ඩක් බලන්න ඕනේ කියලා ඩන්ස්ටන් නන්දලාල් කියලා මගේ යාළුවෙක් හිටියේ එයා තමයි මට කිව්වේ අපි එතනට යන් කියලා. ඒ පාර අපි ගියා කේඩි කොලෙජ් එකට ගිහිල්ලා සොලමන් සර්ව හම්බුණා සාලමන් ෆොන්සේකා. හම්බෙලා කතා කරලා ඉවරලා ඉතින් එහෙම ඒකට ජොයින් වුණා. ඒකට ජොයින් වුණාන් පස්සේ තමයි මට ඇත්තටම රංගපෑම කියන විෂය එක ගැන මේ S2 පෑදුනේ. සර්ගේ කියලා ලෙක්චර් එක අහගෙන ඉන්නකොට සර් කියනවා දේවල් අහවම මම හොය හිටියත් මේ වගේ දෙයක් නේද කියලා මට හිතුණා. එතන ඉඳලා සර්ත් එක්ක මම සම්බන්ධ වෙලා දිගටම ගියා. ඊට පස්සේ මම කමල් අද්දරාජිත් සම්බන්ධ කරගත්තා. ඊට පස්සේ අපි බොහොම වැඩ කරගෙන මේක තුළ ෆුල් අර එක්ස්ප්ලෝර් කරගෙන ගියා මොකද්ද මේ රංගපෑම කියන විෂය මොකද්ද කියන එක. ඒ කාලෙම මේ කොයි හරි මම හිතන්නේ අන්තර්ජාතික කවුරු හිටපු මේ පිටරටින් ආපු අධ්‍යක්ෂවරයාට යටතේ ඉගෙන ගන්න හම්බුණා. ඒ දවස්වල මුගක් වෙලාවට මේ පිටරටවල් වලින් මේ ලංකාවට මේ රඟපෑම ගැන උගන්වන්න මේ නාට්‍යකරුවන් ලංකාවට ආව ගොඩක් දෙනෙක් එහෙම ආවා. ෆ්‍රාන්ස් වලින් ආවා වුල් ෆ්‍රම් හෙරින් කියලා මම ඒක මාස ගානක වර්ක්ෂොප් එකක් කළා එතන. එතකොට තව ඔය වගේ ගොඩාක් ඒවා හිටියා. එතකොට මේ ඒ කාලේ දැන් අපි සොලමන් ෆොන්සේකාත් එක්ක ඇවිල්ලා ඉතින් කාලයක් ගියාට පස්සේ ලංකාවට ආව හෙලෙනා ලිත්තිමකී කියලා. එයා ඇවිල්ලා මේ චෙකෝස්ලෝවේකියන් එම්බැසඩර්ගේ වයිෆ්. එයා ඇවිල්ලා MTV ඒ කියන්නේ මේ ෆින්ලන්ඩ් වල MTV එකේ ප්‍රොඩියුසර් කෙනෙක්. මෙයා ඇවිල්ලා වර්ක්ෂොප් එකක් කරා. ඉතින් අපිට හම්බුණා ඔය වර්ක්ෂොප් එකේ. හම්බෙලා එයා කිව්වා මම මේම පුන්තිලා කියලා නාට්‍යයක් කරන්න යනවා. පුන්තිලා. මේ සහභාගී වෙන්න කට්ටියව සෙට් කරලා දෙන්න කියලා. මම පැනගෙනනේ ඉන්නේ. ඔව්. මම ඉතින් එතකොට වසන්ත බණ්ඩාර කියලා කෙනෙක් තමයි ඒක ඇසිස් කරේ. කරගෙන ඉතින් මමත් ඒ පාර සම්බන්ධ වෙලා මේ ඊට පස්සේ මේක කරේ ප්‍රෝගෙන ඉතින් ඊට පස්සේ මම නිහාල් සිල්වාවත් ඇදගෙන ගිහිල්ලා එතනට දාගෙන මේ පටන් ගත්තා. අපේ හරියටම අවුරුද්දක් අපි රංගපෑමේ ව්‍යායාම කළා. අවුරුද්දක්. මාස 9ක් රිහර්සල් කරා. අවුරුද්දකුත් මාස 9ක් ගියා නාට්‍ය වේදිකාගත කරා. පුන්තිලා. ඒ කියන්නේ හරි විභාග කළා වගේ ඇත්තටම. මේ මුලදි නිහාල් සිල්වා එහෙම කැමති වුණේ නැහැ මේ මොන කරදරයක්ද මේ යන්න බෑන මේකට පස්සේ අපිට රුපියල් 10ක් දෙනවා අපේ ට්‍රාන්ස්පෝර්ට් 10 ඉතින් හොඳ ගානක් ඒ දවස්වල අපිට අපි දෙන්න රුපියල් 20න් එක දේවල් කරනවා. ඒව කියන්න බෑ. කොහොම හරි එහෙම කරගෙන ඇවිල්ලා ඉතින් හෙලෙනත් එක්ක අවුරුදු 3ක් හිටියා. ඒ අවුරුදු 3ේම අපි මේ ඊට පස්සේ ගිම්හානේ රැක සීනයක් කියලා මේ ෂේක්ස්පියර්ගේ මිඩ්සමර් නයිට්ස් ඩ්‍රීම් කියලා ඩ්‍රාමා එකක් කළා. එහෙම තමයි මේ වෘත්ති ජීවිත පටන් ගත්තේ. වේදිකා නළුවෙක් වෙන්නද කැමැත්ත තිබ්බේ? එහෙම නැත්නම් නෑ. මගේ ඊළඟ ප්‍රශ්නේ දැන් බොහෝ දෙනෙක් ලංකාවේ ත ලෝකෙත් අතිශය ජනප්‍රිය අපි තුමු විශිෂ්ට ගණේ නළුවන්ගේ මූලාරම්භයේ වේදිකාව කියලා කියනවනේ. මම දන්නේ නෑ. ඒක කියමනක් විතරයි. ඒක බොරුවක්. අයියගේ විග්‍රහය. එහෙම දෙයක් නැහැ. වේදිකාව හොඳයි. වේදිකාව පරිහරණය කරන්න ඕනේ. නළුවෙක් හැටියට වේදිකා නාට්‍ය මොකද වෙන රටවල් වල නම් මොකද මට තාම උදාහරණයක් කියන්නම්. අපි මචං කරද්දී ඒකේ සීන් එකක් දර්ශනයක් රඟපාන්න ආවා ෆොරින කෙනෙක්. ඒ ෆොරිනර්ත් එක්ක මම කතා කරගෙන ඉන්නකොට රඟපෑම් ගැන හරි ලොකුට කතා කරනවා එයා. එයා ඉතින් කිව්වා මේ චිත්‍රපටියෙන් පස්සේ මම අවුරුද්දක් යනකම් කිසිම චිත්‍රපටියක් බාර ගන්න නැහැ කියලා. මම කිව්වා ඇයි කියලා. නාට්‍යයක් බාරගත්තා කියලා. වේදිකා නාට්‍යයක් බාරගත්තා. ඒගොල්ලෝ වේදිකා නාට්‍ය කරන්නේ එහෙම. ඒ අවුරුද්දේදී එයාගේ සියලු දේවල් එයාට ලැබෙනවා. යාට ඒක ඒ සඳහා කැප වෙලා ඒක කරන්න පුළුවන්. මොකද වේදිකා නාට්‍යයක් කරනවා නම් එහෙම කරන්න ඕනේ. මොකද ඒක නිකන් මේ උදේට මේ ගිහිල්ලා ටෙලිනාටික ගුණපාල රංගපාලා දුම 4ට රිහර්සල් කිව්වම 6ට විතර ඇවිල්ලා රිහර්සල් කරලා පොඩ්ඩක් කරලා ඒක කවදාවත් හරියන්නේ නැහැ. වේදිකාව ගැන වෙනම තැනක්. මම අයින් වුණේ ඒකයි වේදිකාවෙන් පස්සේ. ඒක ගැන කතා කරන්න වෙනවා. මේ අපි විරාමයකට යමු. විරාමයෙන් පස්සේ නැවතත් ඒ ගැන කතා බහ කරන්න බලාපොරොත්තු වෙනවා. රැඳී ඉන්න ටීවී තුදරස් සමගින්.
විරමෙන් පස්සේ නැවතත් ටීවී තුදාර අද අපේ ආරාධිත ශිල්පියා එහෙම නැත්නම් අපේ ආරාධිත කලාකරුව මහේන්ද්‍ර පෙරේරා මහතා අයි අපි කතා බහ කරගෙන හිටියේ අර වේදිකාවේ මොකද අපුරු වැඩක් වුණා කිව්වනේ. ඔව් දැන් ගියාම ඒ කියන්නේ මේ වේදිකාවෙන් අයින් වෙච්ච එක. ඔව් නෑ ඒක අයින් වෙන එකපාරට උනේ නෑ. මම ගත්ත වේදිකාව මම ඉස්සෙල්ලාම සිනමාවේ රංගපෑවේ. හැබැයි මට සිනමාවට තමයි පොඩි කාලේ ඉඳන් මට කැමැත්තක් තිබුණේ. මොකද අර සිනමාවේ අසුර කියන්නේ අසුර නෙවෙයි අර චිත්‍රපටි බලලා මේ ඒක මට වෙනම රසයක් ගෙනත් දීපු වෙනක් සිනමා නළුවෙක් වීම තමයි මට ඕන්නකමම තිබුණේ. හරි දැන් අර වේදිකාවෙන් අයිමුණ කාරණාව අහන්න ඕන. ඊට කලින් එක ප්‍රශ්නයක් අහන්න දෙනවා. ඇත්තටම කවුද ඔබේ ඉන්ස්පිරේෂන් එක? ඒ කියන්නේ සිනමාවේ. නළුවෙක් විදිහට. ඒක මට කවුද කියලා හිතාගන්න අමාරුයි. ඉතින් බලන හැම චිත්‍රපටියක්ම මට මේ කවදාද සිනමා නළුවෙක් වෙන්න ඕනේ කියන එක මට ගෙනත් දුන්නා. නමුත් පසු කාලයකදී මේ බලාගෙන යනකොට සිනමා සක්‍රිති ගාමිණී ෆොන්සේකා දිහා බලනකොට ජෝ අබේක්‍රම මහත්තයා දිහා බලනකොට සහ තවත් වෙන නළුවිල් නිලියොත් හිටියා. ඒගොල්ලන්ගෙත් සමහර රංගපෑම් බැලුවාම මේ ඉන්ස්පයර් වුණා. හැබැයි මම කවදාවත් මේ අනුකරණය කරන්නවත් ඒගොල්ලන්ගේ දේවල් වළඳ ගන්නවත් එහෙම ගියේ නැහැ. මොකද මම දැනගත්තා මේක සොයාගෙන යන්න ඕන දෙයක් කියන එක. සාලමන් ෆොන්සේකාත් හම්බුනාට පස්සේ මේක තුල සොයා යාම වෙනමම කරගෙන ගියා. වෙනම කාරණාවක්. ඒක සාල්මන් ෆොන්සේකත් එක තමයි ඉස්සෙල්ලාම වේදිකාවට මම ගොඩ වුණේ. අහිමි ජීවිත කියලා සාල්මන් ෆොන්සේකා නාට්‍යයක් කළා. of mice and men කියලා මේ ඇමරිකන් ප්ලේ එකක්. ඒක මෙහි ට්‍රාන්ස්ලේට් කළා mice men කළා. අනිත් කැරක්ටර්ස් හිටියා ගොඩක් තමයි හිටියා. ඒකේ ශ්‍රීයන්ත මෙන්ඩිස් කමල් අද්රාජ්ලා එහෙම අරගෙන එහෙම කරගෙන ගියා. නමුත් මගේ කැමැත්තම තිබුණේ සිනමාවටම තමයි. හැබැයි වේදිකාව මට කරන්න එහෙම ලොකු හදිස්සියක් තිබෙන්නේ නැහැ. කරන දේ හොඳට කරන්න ඕනේ කියන එක හිතාගෙන හිටියා. එතකොට වේදිකා නාට්‍ය කරනවා කියන්නේ අපි දැන් මම උදාහරණ මම අන්තිමට මම කරේ ධර්මශ්‍රී බණ්ඩාරනායකගේ යක්ෂාගමනය. ඒ යක්ෂාගමනේදී 4ට රිහර්සල් නම් අපි 3ට ගිහිල්ලා එතන. අපි 3ට අපි ගිහිල්ලා ඇඳුම් මාරු කරන අපි එක්සර්සයිසස් කර අපි වැඩ පටන් අරගෙන ඉන්නවා 4ට රිහර්සල් එක කරන්න. එහෙම සතියේ දවස් 4ම මේ වගේ මාස ගාණක් ඒ රිහර්සල්ස් වලට යනවා. ඒ වෘත්තීය භාවය රැක්කා. ඒ කියන්නේ ඒක වේදිකා නාට්‍ය එහෙම කරන්න නැතුව කරන්න බෑ. ඒක අමාරුයි. ඉතින් සමහර ලාවට සමහර අයගේ කතාවක් තියෙනනේ ඔය කිව්වාගේ මේ සිනම වේදිකා නළුවෙක් වෙන්න ඕනේ සිනමා නළුවෙක් වෙන්න කියලා. එහෙම එකක් නෑ. දැන් ජෝ මහත්තයා ගත්තොත් ජෝ මහත්තයා ජීවිතේට මම හිතන එක වේදිකා නාට්‍යයක රඟපාලා තියෙන්නේ. මට ඒක නම් මතක නෑ. මොකක් හරි එකක රඟපාලා තියෙන්නේ. වේදිකා නළුවෙක් නෙවෙයි ජෝ මහත්තයා. ජෝ මහත්තයා කොහොමද රඟපෑ? ගාමිණී සර් ගත්තොත්. ඔව්. පසු කාලේ ගාමිණී සර් ඉංග්‍රීසි මේ ඩ්‍රාමාස් දෙකකට ඇඩ් කරා. අපිත් එක ජුලියස් සීසේගේ ඇඩ් කරා. ඒ පසු කාලේදී. එතකොට සිනමා සක්විති ගාමිණී ෆොන්සේකා වෙලා ඉවරයි. ඊට ඉස්සෙල්ලා ඒ පාසලේ කොහෙද ගෑනු චරිතයද මොකද කරලා වේදිකාවේ රඟපාලා තියෙනවා. ඉතින් ඒකෙන් වේදිකා නළුවෙක් හැටියට හඳුන්වන්න බෑ. නමුත් ඔවුන් කොයිතරම් දේවල් මේ ගෙනාවද සිනමාව තුළ. ඉතින් ඒක හින්දා මේ ඒක අනිවාර්යම නෑ. හැබැයි ඒ එක්ස්පීරියන්ස් එක වේදිකාවේ එක්ස්පීරියන්ස් එක නළුවෙකුට හරි වැදගත්. හරි වැදගත්. මොකද එක පාර්ට ඒ ශක්තිය අපි අත්හරින්නේ එක කාලයක් වෙලා තුලදී. එක පැය දෙකක් විතර කාලය තුලදී අපි මේ ශක්තිය අපි සියලු ශක්තිය අත්හරිනවා. අපි පවත්වා ගන්න ඕනේ මේ පැය දෙක තුලදී මේ චරිතයේ තියෙන ස්වභාවය එක දිගටම පවත්වාගෙන තියාගන්න ඕනේ. මේක පොඩි අභ්‍යාසයක් ඇත්තටම නළුවෙකුට. ඒක තියාගන්න ඒක ලේසි නෑ. මොකද ෂූට් කරන්න ගියාම අද උදේ සීන් එකක් ගන්නවා ඊට පස්සේ හවස මට නෑ ආයි හෙට උදේ තියෙන්නේ. එතකොට මං හෙට උදේ ඇවිල්ලා ආයි රඟපානවා. ඔය වගේ මාස ගාණක් මම රඟපානවා. ඔව්. එතකොට හැබැයි අර රඟපාපු එකේ කන්සිස්ටන්සි එක, ඒ කියන්නේ පවත්වා ගැනීම ඒක තියාගන්න ඕනේ කොහොම හරි මේ මාසෙද දෙකද ෂූටින් වලදී. මුළු ෂූටින් කාලය තුනම තියාගන්න ඕනේ. අනිත් එක අපිට ගිය ගමන් පිටපතේ දෙන්නේ අද පළවෙනි දවසේම ෂූටින් කියන්නකෝ. ඔව්. ගිය ගමන්ම අපිට දෙන්නේ දර්ශනාංක 72. අපට සිරි. කතාව පළවෙනි එකේ ඉඳලා මේ 72 වෙනකොට කොතෙන්ට ඇවිල්ලා තියෙනවද දැන් කතාව? කතාවේ මෙතනට එනකොට මොන වගේ අවස්ථාවක්ද මේ තියෙන්නේ? එතකොට මගේ චරිතය සෑහෙන ඩිවෙලොප් වෙලා. ඒ පරිසරය නිර්මාණය කරගන්න ඕනේ. එතකොට ෆස්ට් ඩේම රඟපානවා එච්චරට ඩිවෙලොප් වෙච්ච අවස්ථාවක් අපි රඟපානවා. ලේසි නැහැ. ඊට පස්සේ කෙලිම කියන අයියේ දර්ශනාංක 2. 72 ඉඳලා දෙකට එනවා ඩක් ගාලා. එතකොට මේක තුල අපි අපේ චරිතය පවත්වාගෙන යන්න ඒක ලේසි කාරණාවක් නෙවෙයි. හොඳට ඔළුවේ තියාගෙන යන්න ඕනේ. කැරක්ටර් එකේ රිද්ම් එක, කැරක්ටර් එකේ මැනරිසම් එක, එතකොට කැරක්ටර් ට්‍රේට්ස්, එතකොට වොයිස් ඔක්කොම හැම දෙයක්ම කන්සිස්ටන්සි එක අපි තියාගෙන ඉන්න ඕනේ ඒකත් එක්ක. වේදිකා නාට්‍ය සමහර අය කියන වේදිකා නාට්‍ය එකක් කරන එක අමාරුයි, සජීවීනේ. හරි අමාරුයි වේදිකා නාට්‍ය එක. නැහැ සජීවී වුණාට
වේදිකා නාට්‍යයක් මාස 3ක් රිහර්සල් කරනවා. එක දර්ශනයක් 100 වාරයකට වැඩිය රිහර්සල් කරලා තියෙනවා. ඉතින් 100 වාරයක් රිහර්සල් කරපු එක මොකද ස්ටේජ් එකට නැග්ගම වර්ධින්න හේතුවක් නැහැ නේ. පහසුයි. ඔව් පහසුයි. මොකක් හරි අර මිනිස්සුયો හින්දා සමානලට මොකක් හරි හින්දා ඩයලොග් එකක් අමතක වෙන්න පුළුවන් මොන හරි වෙන්නේ ඒවා ඉතින් කොහොමද ගැට ගහ ගන්න පුළුවන්. එහෙම අමතක වෙලා තියෙනවා ඉතින් අපිට. නමුත් ඒක එක දර්ශනයක් අපි 100 වතාවකට වැඩිය රිහර්සල් කරලා තියෙනවා සමහරවිට. ඊට පස්සේ අවසානයේදී නාට්‍ය මුල ඉඳන් අග වෙනකන් රන් ත්‍රූස් කරනවා. ඊට පස්සේ කොස්ටියුම් රිහර්සල් කරනවා. ඊට පස්සේ ත්‍රූ අවුට් ලයිට් රිහර්සල් කරනවා. ඉතින් මේ ඔක්කොම රිහර්සල්ස් කරලා එහෙම කරලා එනකොට වේදිකාවට එනකොට මාස 3ක් 4ක් හුද්දටම මේක ජීර්ණයකට මම දන්නවා වේදිකාවේ අතෙන්ට මම යන්න ඕනේ ස්පොට් එකට එතනපත් වෙනවා. ඒ ස්පොට් එකෙන් මම ඇවිල්ලා මෙතන වාඩි වෙනවා. මං ජාලරකින් එනවා යනවා. මේ ඔක්කොම අපි දන්නවා. ඉතින් මුළු සිතියමම ඔළුවේ තියෙනවා. තියෙනවා. ඉතින් ඒ වේදිකා නාට්‍ය රඟපාන එක අමාරුයි කියලා කියන්න බෑ. එච්චරකම සෑහෙන කාලයකට ඒක රිහර්සල් කරන්න හින්දා. දැන් වේදිකාවේ සමුගත්තේ මට මාර මහන්සියක් දෙනවා වේදිකාවත් එක්ක. මේ වේදිකාවේ මේ දුප්පත්කම මේ අනිවාර්ය කරලා තිබ්බා. ඔබ පටන් ගත්ත කාලේ ඔව් ඒ දුප්පත් වෙන්න ඕනේ. වේදිකා නාට්‍යකරුවෝ කියන්නේ එහෙම දුක් විඳින්න ඕනේ කර්කශයි. බස් වල ඉතින් ඒකනේ යනවායි එනවායි කිසිම සැලකිල්ල නැහැ. ස්ටේෂන් දැන් කොළඹ ලෑනර් වෙන්ට් එකේ පෙන්නපු නාට්‍යයක් අඟුණකොළ පැලැස්සේ ගිහිල්ලා මධ්‍ය මහා විද්‍යාලයක පෙන්නන්නේ. මධ්‍ය මහා විද්‍යාලයක නෙවෙයි සමහරවිට නිකන් විද්‍යාලයක. ඒ හෝල් එක ගත්තාම තකරම් අඩු. සිමෙන්ති පොළවක්. ස්ටේජ් එක ඇති ඔන්න මෙන්න මේ කාමරේ විතර සයිස්. අපි මේ ලෑනර් වෙන්ට් එකේ ලයිට් ගහගෙන සෙට් ගහගෙන ගාම්භීරව පෙන්නපු නාට්‍ය අතන ගිහලා හිඟන විදිහට පෙන්නනවා. ඒ ප්‍රේක්ෂකයට මොනතරම් අසාධාරණයක්ද ඒක වෙන්නේ. අපිටත් මහන්සි. මේකප් රිමූව් කරන්න ගිහලා පයිප් එක හරියම නූලක් වගේ වතුර එනවා. පයිප් වතුර එන්නේ නැහැ නූල් එන්නේ. මේවා ඉතින් එකතු කර මූණ හොදෝද සබම් පෙට්ටියක එක්ක කෑම ගෙන දුන්නාම ඒක අපි පුටුවක් උඩ තියාගෙන කාලා ඉස්සරම තිබ්බ හැබැයි අපිට ඩිනර් එකක් දෙනවා කොහේ හරි ගේක. අපි සප්පායක් වෙලා කාලා බීලා සමහර කතාවක් පවත්තලා මේ කාලා බීලා එහෙම එනවා. ඊට පස්සේ කාලයක් වෙනකොට ඒක ටිකක් නැති වෙලාම ගිහිල්ලා ඊට පස්සේ ලොකු පෙට්ටියක ඩිනර් එක ඇවිල්ලා තියෙනවා. අපි ගිහලා ඉතින් අත දාලා එයින් පැකට් එකක් කරගෙන ඒක කාලා එනවා. කල්පනා කරා මේ මොන කරගන්නද මේ. ඉතින් මෙහෙම මහන්සිලා අන්තික මට හිතා ගන්න බෑ ලෝකේ කොහෙවත් නැහැ මං හිතන විදිහට මං දන්න විදිහට නම් 3:30 6:30 කියලා ෂෝස් දෙකක් නැහැ. එකයි. වේදිකාව උඩ අත්තරින්න පුළුවන් ශක්තිය අත්තරින්න පුළුවන් එක සැරේයි. ඒක දෙසරේට කඩන්න බෑ. අපි 3:30 එක රඟපාන ගමන් සෙනග නැත්තම් අඩු නම් ළඟ ඉන්න එක්කෙනා ඉඳන් කියනවා වැඩ දාන්න එපා ඉක්මනට කරලා ඉවර කරමු එක සෙනගත් නැහැ නේ කියලා. වැඩ දාන්න එපා ඉක්මනට ඉවර කරමු මේක දැන් 3:30 එක. ඉතින් දඩ ගාලා එක්කලා දානවා ඒක. ඒක නැත්තම් 6:30 එක හොඳට කරමු ඈ. ඉතින් 6:30 එක හොඳට කරන්නේ ඉතින් මට හිතුණා මේ කර්මය ගෙවන්න ඕනේ නැහැ. යාන්ත්‍රික දැන් ෂූටින් ගියා. ෂූටින් වලට දින දෙන්න පුළුවන් කුට්ටිය පිටින්. නැත්තම් ඉස්සර දින දුන්නාම මාව සිකුරාදා රිලීස් කරන්න ආමට සෙන්සුරාදා ෂෝ එකක් අඟුණකොළ පැලැස්සේ. කාටකස් දීගිලි. ඉතින් මං එන්න ඕනේ ෂූටින් නවත්තලා මං ඇවිල්ලා ගිහිල්ලා ආපහු ඕක හරි මම වෙහෙස කරයි. ඉතින් ඒක රසය මට ගියා එහෙමම. මම හිතුවා මගේ සම්පූර්ණම මේ අවධානය මම සිනමා නළුවෙක්ගේකටම යොදවනවා. සහ මම ඉගෙන ගත්ත සහ මම දැනගත්ත දේ ඊළඟ පරම්පරාවට කාන්දු කරන එක ඊට වැඩිය වටිනවා. ඒකින්ද වර්ක්ෂොප් එකක් මොන හරි කරලා ළමයින්ට මේ විෂය කරනවා නම් මේ විෂය මෙහෙම ගරු ගාම්භීරව කරන්න. ආදරය කරන්න, කැප වෙන්න, මේ තුල සොයා යාම කරන්න. ඔය මේ ඔබ කිව්ව විදිහට වේදිකා නාට්‍යයට සහ ඒ කලින් තිබ්බ දේවල් අහිමි වීම හුදු මේ ආර්ථික ලාභය හොයාගෙන යෑමේ වෙච්ච කාරණාවක්ද එහෙම නැත්නම් වෙන කාරණාවක්ද? කියන්නේ ඉස්සෙල්ලම මේ අපිට නාට්‍ය කරන්න පටන් ගත්ත මුල් කාලේදී මහ විශාල මුදලක් හම්බුන්නේ නැහැ. ඔව් මම හිතන්නේ දැන් සැලකිල්ල දැන් අර ගෙදර දැන් අපි තුමු ගම කාන්තිවට සැලකිල්ලක් තිබ්බනේ. කතාවක් පවත්වලා ඒක මට මතකයි අපි ජයන්ත චන්ද්‍රගේ අත්නාට්‍ය කරනකොට හැමදාම නාට්‍ය වල ගේකට ගියහම ඉතින් අපි ඉතින් සෙට මෝල්ට් වෙනවා. සෙට මෝල්ට් වෙලා කාලා ඔක්කොම ඉරුණාන් පස්සේ කතාව පවත්වන්නේ ජැක්සන් ඇන්තනි. ජැක්සන් හොඳට කතා කරන්න පුළුවන්. ඕනම විෂයක් ගැන කතා කරන්න පුළුවන්. කිසි බයක් නැතුව කතා කරනවා. මට තාම මතකයි එයා තමයි කතා කරන්නේ. ඒක එන්න එකත් නැති වෙලා ගියා. ඊට පස්සේ කැමරා පැකට් එකට පෙට්ටිය එන්න පටන් ගත්තා. මම දැනගත්තා මේක හරියන වැඩක් නෙවෙයි. මේකේ ගැඹිරකම නැහැ. ඊට පස්සේ 3:30 6:30 ෂෝස් දෙකක් රඟපාලා මුගක්ම මහන්සි. ඒ අතරතුර මම අර මේ සාජන් නලතම්බිගෙත් ඇඩ් කරා ෂෝස් 800ක් 900ක් විතර.
ඒකේ සමහරට උදේ 10:30 3:30 6:30 ෂෝස් තුනක් තියෙනවා දවසට. ඒ තරමට සෙනග හිටියයි නාට්‍ය බලන්න. සජන් නල්ල තම්බි. එහෙම නැත්නම් 3:30 6:30 රෑ 9:30. 20 වෙන සයිස් එකේ ඉන්නේ ස්ටේජ් එකේ. එහෙම රඟපාන්න බෑ. ඒක පස්සේ මම බැලුවා මීට වැඩි හොඳයි මගේ සම්පූර්ණ අවධානය සිනමා නළුවෙකුට දෙන ගමන් රංගපෑම විෂයක් හැටියට ඊළඟ පරම්පරාවට මට දැනුවත් කරගන්න පුළුවන් නම් ලොකු අයියේ මේවා මෙහෙම කරන්න ওই විදිහට සමය අත්තරින්න එපා මේක ගාම්භීරව කැමැත්තෙන් මේක හොයාගෙන යන ඒක කියලා දෙන එක ඊට වැඩි වටිනවා කියලා. එතකොට එයා සොයාගෙන යනවනේ කවදා හරි දවසක. ඔව්. අයියේ දැන් ඊළඟ ප්‍රශ්නේ තමයි දැන් මේ වෘත්තීය තත්ත්වය හොයාගෙන යන්නට ලංකාවේ වෙන අයට දැන් අයියා පෞද්ගලික තරක් කරනවා. එහෙම මේ ඉගෙන ගන්න තැනක් නැති අර්බුදය තවමත් තියෙනවා නේද? කොහොමද මේ අය වෘත්තීය නඩුවන් එහෙම නැත්නම් වෘත්තීය කර්මාන්තේ යම් ශිල්පීන් බවට පත් කරන්නේ කොහොමද? අමාරුයි. ඒක ලේසි නෑ. මම දැනුවත්ව නම් කෞශල්‍ය ෆර්නෑන්ඩෝ ප්ලේ හවුස් කියලා එකක් බොහොම බරට කරගෙන යනවා. තවත් කීප දෙනෙක් ඉන්නවා පොඩි පොඩි වර්ක්ෂොප්ස් වගේක් කරන අය. මම ඒව ගැන ලොකුට දන්නේ සම්පජ්ජය වීර එකක් කර හිටියා ප්‍රාණ කියලා. දැන් ඒව වටිනවා ඇත්තටම. මොකද ඊළඟ පරම්පරාවේ මොනවා හරි මොකද ඒගොල්ලෝ මේ විෂය පිළිබඳ යම්කිසි කාලයක් මේ වර්ක්ෂොප් කරලා හැදෑරීමක් කරලා හොයාගෙන ගිහලා එක්ස්පීරියන්ස් එකක් තියෙන අය. ඉතින් ඒගොල්ලන්ගෙන් හරි කමන්න මේක දැනුවත් වෙන එකේ වටිනාකමක් අනිවාර්යයෙන්ම තියෙනවා. හැබැයි අර ඔයා කියනවා වගේ දැන් අපිට ඒ දවස්වල තිබුණා පිටරටවල් වලින් ඇක්ටර් ට්‍රේනර්ස්ලා ආව ලංකාවට. නාට්‍යකරුවෝ. ඒගොල්ලන් එක වැඩමුළු තිබුණා අවුරුදු ගණන් මාස ගණන් මෙහෙම තිබුණා ජර්මන් කල්චරල් ඉන්ස්ටිටියුට් එකකින් ගෙනාවා සෝවියට් කල්චර් එකකින් ගෙනාවා ඔය වගේ নানা ප්‍රකාර නාට්‍යකරුවෝ ඇවිල්ලා මෙහි කට්ටියත් එක්ක වැඩ කරා. ඉතින් ඒක ඒක තමයි පාසල තිබුණේ ලංකාවේ. ඒවයි දැන් වෙනකොට දැන් ඒක නැහැ. එහෙම තත්වයක් නැහැ. හිටපු ගමන් එනවා කියලා ආරංචියක් ආවට අච්චර ගරු ගාම්භීරව කෙරෙන්නේ නැහැ. මේ වර්ක්ෂොප්ස්. ඉතින් ඒ පාසලක් නැහැ. ඇත්තටම ඒක හින්දාම තමයි මම හිතුවේ වේදිකා නාට්‍ය රංගපපා ඉන්නවට වැඩිය රංගපෑම කියන විෂය ගැන මම දන්න දේ මම සොයාගෙන ගිය දේ මට දැනෙන දේ ඊළඟ පරම්පරාවට කියලා දීලා මේක හොයාගෙන යන්න. ඔයගොල්ලෝත් ඔයගොල්ලන්ගේ දායකත්වය දීලා හොයාගෙන යන්න මේක. කියන තැනට එන්නේ. හැබැයි ඉතින් එක දෙයක් තියෙනවා. මේගොල්ලන්ට එහෙම ට්‍රේන් කරලා මොනවයිද කියලා රංගපාන්නේ. අන්න එහෙම ප්‍රශ්නයක් හැමදාම මේක කරනකොට මම කල්පනා කරනවා දැන් මොකද්ද කාගාවටද මේගොල්ලන් යොමු කරන්නේ? මොකද සර්ටිෆිකේට් එකක් දීලා ඩිරෙක්ටර් කෙනෙක්ට ගිහින් පෙන්නුවට වැඩක් තියෙනවද? නෑ. මම මේ කෝස් එක කරා කියලා ලිප්ටන් වටරව මේ බෝඩ් එකක් උස්සන් ඉන්නත් බෑනේ. ඔව්. එහෙම වැඩක් නෑ. ඉතින් එයා යාම හොයාගෙන යන්න ඕනේ මේ ශාස්ත්‍රයට අවතීර්ණ වෙලා වැඩ ලබා ගන්න විදිය මේකේ පවතින විදිය මේක දැන් ඉතින් හිතා ගන්න බෑ කොහොමද ඒක කරන්නේ කියලා. මොකද බිහි වෙන නිර්මාණ සමහර නිර්මාණ ඉතින් මේ කියන වෘත්තිමය තත්ත්වයට ගැලපෙන්නේ නැහැ. ඉගෙනගෙන මොකද්ද කියන්නේ? ඔව් මේකම සමහරට අයියගෙන් අහන්නේ සාධාරණ නැති වෙන්නත් පුළුවන්. රජ දැන් අපි අවුරුදු ගානක් තිස්සේ විවිධ රජවල් යට ඉන්නවනේ. මේ කිසිම කෙනෙකුට මේ පිළිබඳව සංවේදීතාවයක් නැද්ද? සිනමා කර්මාන්තය අපි දන්නවා විවිධ පුද්ගලයන් හිටියා. දැන් ගාමිණී ෆොන්සේකා මහත්මිය අපි සිනමා සාහිත්‍ය එතුමා කතානායකතුමා වෙලා හිටියා. දේශපාලනය උදව් කරන්න හම්බ වෙන්නේ නැහැ. දේශපාලනය කරන්න කියලා කලාවට නම් උදව් කරන්න හම්බ වෙන්නේ නැහැ. දැන් රංජන් රාමනායකටත් එහෙම නෙවෙයි උදව් කරන්න තිබුණානේ මේකට. නමුත් ගියයින් පස්සේ උන්ට වෙන ප්‍රශ්න තමයි මතුවෙන්නේ. ඊට පස්සේ ඒ ප්‍රශ්නත් එක්ක උන් ජීවත් වෙන්න පටන් ගන්න කලාව උන්ට කලාවට සහනයක් දෙන්න බැරි වෙනවා. මොකද එහෙමනම් අපි හිතමු දැන් චිත්‍රපටයක් නිෂ්පාදනය කරන්න ඒ දවස්වල දැන් නම් ඉතින් ලෝ බජට් කියලා කරනවා. නමුත් ඒ දවස්වල සාමාන්‍යයෙන් ලක්ෂ 200ක් 300ක් චිත්‍රපටයකට වියදමට යනවා. චිත්‍රපටිය පෙන්නනකොට චිත්‍රපටියේ ආදායමෙන් 35යි 40යි නිෂ්පාදකයාට ගෙව්වේ. ඉතින් ලෝකේ එහෙම බිස්නස් එකක් කොහෙද තියෙන්නේ කියලා මම කල්පනා කරන්නේ. ඒ කියන්නේ 60%ක්ම යන්නේ පිට. මේ මම වියදම් කරලා වෑන් දාගෙන කණ්ඩ බොණ්ඩ දීලා ලොකේෂන් බලලා මේක නළුලියෝ දාගෙන මේ අධ්‍යක්ෂකවරයෙක් හොයාගෙන චිත්‍රපටියක් කරලා ආදායමෙන් 40%යි නිෂ්පාදකයට. මම කියන්නේ සමසමව දුන්නා නම් ඒක කමක් නැහැ. ශාලාවල් වලට මේවට දුන්නා නම් කමක් නැහැ. කොහෙටද ඒ සල්ලි යන්නේ කියලා හිතා ගන්නත් බෑ. ඉතින් මේ එහෙම වුණා නම් සිනමා නිෂ්පාදකයා රැකෙනවා. නමුත් පස්සේ නිෂ්පාදකවරු මේක අත්හරින්න පටන් ගන්නවා. මේකට මේ ලක්ෂ 1000ක් වියදම් කළා ලක්ෂ 1000ක් හම්බ කළොත් ලක්ෂ 400 එන්නේ ලක්ෂ 600ක්ම පිට ගිහිල්ලා. ඇස් දෙකට පෙනි. ඉතින් ඒව ගැන කරන්න තිබුණා. එතකොට ඩිජිටල් වෙනකොට සිනමා ශාලාවල් ඒවා ඉතා ඉක්මනින් ඒවට හරව වෙනස් වෙන්න තිබුණා. ඒවා කරන්න පහු වුණා. උගාක් කල් ගියා. ඉතින් තාක්ෂණය යොදාගෙන මම කියන්නේ දැන් මේ අපි තුන් කැමරාව දැන් ඉන්දියාව අපේ අල්ලපුරට අති විශිෂ්ට විදිහට දියුණු වෙගෙන යනවානේ. ඒගොල්ලෝ එදා ඉඳන්ම සිනමා කර්මාන්තය හරිය මේ
හරි බරට වැළඳගෙන කරේ. තට බරට වැළඳගෙන ඒ කියන්නේ පෘථ්විරාජ්ලගේ කාලේ ඉඳලා ඒගොල්ලෝ ඒවා මාන්තකේ ආටිස්ලාට ගරු කරගෙන ඒ අධ්‍යක්ෂකවරුන්ට ගරු කරගෙන ඒ නිෂ්පාදකයෝ රැකගෙන වෙන විදිහකට ඒ වැඩේ ඉන්ඩස්ට්‍රි එක ගියේ. ඒ කියන්නේ බොලිවුඩ් හොලිවුඩ් කියන එකේ ලොකු වෙනසක් පේන්නේ නැති වුණා වෘත්තිම ආයතනත් තුල. මුල් කාලේ අපිත් අපි හා සමානව හිටියේ නේද සිනමාව කියන්නේ හින්දි. මොකද මට මතකයි දිලීප් කුමාර්ලා වෛජයන්ති මාල්ලා අරගොල්ලෝ මේගොල්ලෝ ලංකාවට එනවා ක්‍රිකට් ගහලා යනවා අපේ නළු එළියොත් එක්ක. ආනන්ද ජයරත්නලා ගාමිණී ෆොන්සේකලා ඔය කට්ටියත් එක්ක එහෙම යාවජීව සම්බන්ධකමක් තිබ්බා. එතකොට ෆිල්ම් ෆෙයා සම්මානවලදී ප්‍රධාන අමුත්ත හැටියට යනවා ගාමිණී ෆොන්සේකා එක සැරයක් ජෝ මහත්තයා එක සැරයක්. මෙයා මුල් කවරේට රුක්මිණී දේවී ඉන්නවා. එතකොට එහෙම සම්බන්ධයක් තිබුණේ ඔක්කොම ගිලිහිලා ගියා. මොකද අපි මේක විනාශ කරගත්තා. අපි මේක ඇතුලේ විනාශ කරගත්තා. කොහොමද කිසිම රජයක් මේව ගැන එහෙම බැලුවේ නැහැ. බලන්නෙත් නැහැ. ඒක දැන් අපි හිතමු අවුරුදු ගාන 50කට 70කට 80කට විතර ඉස්සෙල්ලා මං හිතන්නේ ලයනල් වෙන්ට් කියන මහත්මයා නාට්‍යකරුවා ලයනල් වෙන්ට් තියටර් එක හදනවා. අද වෙනකන් අපිට ප්‍රධාන නගරයක ලයනල් වෙන්ට් එක වගේ තියටර් එකක් හදාගන්න බැරි වුණා නේ තාම. එල්ෆින්ස්ටන්වත් ලයනල් වෙන්ට් එකත් තව එකක් ඒ ඓතිහාසික නම් ටික විතරයි. ඒක කවදාවත් අපිට හදාගන්න හම්බුනේ නැහැ. හොඳයි මහින්ද්‍රායි අපි තවත් විරාමයකට යනවා. විරාමයෙන් පස්සේ ටීවී තුදාර සමග රැඳෙන්නට අපි ආරාධනා කරනවා ඔබට. අපි කතා බහ කරමින් හිටිය මහින්ද්‍රායි මේ දැන් මේ වෘත්තීය රංගන වේදයේ පිළිබඳව. එතකොට මේකේ අතීතයට ගියොත් එහෙම දැන් ඔබ මට වැඩිය හොඳට දන්නවා එතන සලමන් ෆොන්සේකා මහත්තයා හම්බෙන්න කලින් මම හිතන්නේ මේ ලෝකෙට මේ තියරිය කියන්නේ මෙතෙඩ් ඔෆ් ඇක්ටින් ස්ටැනිස්ලාව්ස්කි. ඔව්. ඒ ක්‍රම තමයි මෙතෙඩ් ඔෆ් මේ තියරිය ඇක්ටින් කියන එක ඒක තාමත් වළංගුදයි ඒ ක්‍රමවේදය තව දියුණු වෙලා තියෙනවද කොහොමද? ඒක මෙහෙමයි දැන් ඔය මම ෆ්‍රාන්ස් වල මේ නාට්‍ය ඇක්ටර් ට්‍රේනර් කෙනෙක් එක්ක වැඩ කළා වුල්ෆ්‍රම් මෙහෙරින් කියලා. වුල්ෆ්‍රම් මෙහෙරින්. එයාත් එක්ක වැඩමුළුව කරලා ඒකේ අවසානයේ ඒකේ ගොඩාක් කට්ටිය සම්බන්ධ වෙලා හිටියා. නීලල සිටියා, අජිත් ජනදාස, නිහාල් සිල්වා වගේ විශාල පිරිසක් ඒකට සම්බන්ධ වෙලා හිටියා. එතෙන්දී අවසානයේ දවසේ අපි ලොකු උත්සවයක් තිබ්බා යා. මේ අපිට ලොකු තෑගි වගේක් එහෙම දෙන්න. එදා මම එයාගෙන් ඇහුවා මේ අපිට මේ රංගපෑම කියන විෂය ගැන මොනවද අපිට කියන්න තියෙන්නේ කියලා. මොකද ස්ටැනිස්ලාව්ස්කිගේ තියරි එකත් එයා කතා කරා. නමුත් ඊට වඩා වෙන මේ ඇක්ටිං අප්‍රෝච් කරන්න පුළුවන් වෙන ව්‍යායාමත් අපි කළා එක්සර්සයිසස් කරා. එයා ඉඳන් කිව්වා ස්ටැනිස්ලාව්ස්කි කියන්නේ මිනිස්සෙක්. ඒ මිනිස්සයා විසින් එයාගේ තින්කින් එකෙන් එයා ගිහිල්ලා හොයාගත්තා ඔය මෙතඩ් ඇක්ටිං කියන එක. ඒතකොට ඒක තව තියෙනවා ඉෆ් තියරි ඔහොම තියෙනවා. සෙන්ස් මෙමරි රීකෝල් කිය ගොඩාක් සෙක්ෂන්ස් තියෙනවා මේ ස්ටැනිස්ලාව්ස්කිගේ ඇක්ටිං වල. ඒකෙන්ද ඒ මිනිස්සෙක්. දැන් මට මේ වර්ක්ෂොප් එක කරන්න වුල්ෆ්‍රම් මෙහෙරින් ඇවිල්ලා බර්ටෝල් බෙස්ට්ගෙත් වේදිකාවේ වැඩ කරපු එක්කෙනෙක්. එතකොට මෙයා ඉඳන් කිව්වා අපි මේ වෙන දේවල් අපි සොයාගෙන ගිහිල්ලා තමයි මේක මේ ඇක්ටිං එක්සර්සයිසස් අපි ඩෙවලොප් කරලා තියෙන්නේ. ඉතින් ඇක්ටිං අප්‍රෝච් කරන්න සමහර විට මම මේ කියලා දීපු එක්සර්සයිසස් ඕගොල්ලන්ට ඒකම විතරක් කර ඉන්න එපා. ඔයා බලන්න මේකෙන් වෙන මොකක් හරි ව්‍යායාමයක් ගැන හිතලා මෙහෙම කළොත් ඇක්ටිං වලට මේක බලපායිද? මේකෙන් මොන ඇක්ටිං වල මොන සයිඩ් එක ඩෙවලොප් වෙයිද? ක්‍රියේටිව් පවර් එක ඇවිස්සෙයිද? කන්සන්ට්‍රේෂන් ඇවිස්සෙයිද? කන්සන්ට්‍රේෂන් හොඳ පවර් එකක් එයිද? රිලැක්ස් වෙන හැටි. ඒ ඉතින් ඉඳ ඕක සොයාගෙන යන්න ඕනේ. ස්ටැනිස්ලාව්ස්කි සොයලා අපිට ගෙනත් දුන්නා. දැන් ඕකම කරපින්නගෙන යන්න එපා. මමත් ඒක කරලා තියෙනවා කියලා එයා කිව්වා වුල්ෆ්‍රම් මෙහෙරින් කිව්වා මමත් ඒක කරලා තියෙනවා. නමුත් අද වෙනකොට ලෝකේ අලුත් වෙගෙන එන්නේ. ඒකින්ද උඹත් මේ මං කියපු ව්‍යායාම වලින් උඹත් හිතලා මොන හරි කරන්න හොයාගෙන යන්න බලන්න කියලා. ඒක පසු කාලෙකදී ජයන්ත චන්ද්‍රසීමායි අපි දෙන්නගේ වැඩේම එකතු වෙලා මේක ගැන කතා කර අපි එක්සර්සයිසස් හදනවා. මේ දැන් මේක මම ඉගෙන ගත්ත එක්සර්සයිස් එක මම කියනවා මෙන්න මේ එක්සර්සයිස් එකේ මෙහෙම දෙයක් ඩෙවලොප් වෙන්න කිව්වම අපි ඒ එක්සර්සයිස් එකට තව ටිකක් මොනවා හරි ඇඩ් කරලා අපි හොයාගන්න try එකක් දෙනවා. එහෙම කරපු එක්සර්සයිසස් තියෙනවා. මොකද ඉතින් ඒකින්ද මේ ස්ටැනිස්ලාව්ස්කිමයි කියලා මේ ඉන්න එපා කියලා තියෙන්නේ. හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. ස්ටැනිස්ලාව්ස්කිව ස්ටඩි කරන්න ඕනේ. දැන් අපි තුමු පිකාසෝ වගේ විකාර රූපී හරි ඇබ්ස්ට්‍රැක්ට් ඇබ්සර්ඩ් චිත්‍රයක් අඳින්න ස්වභාවික චිත්‍රයක් අඳින විදිහ ඉගෙනගෙන ඉන්න ඕනේ හොඳට. ඊට පස්සේ තමයි යන්නේ. දැන් නම් ඉතින් අර ඇහැ කන් නිකට දාලා රෙම්මෙන් දාලා බහබූත අඳිනවා සමහරවල්. නමුත් සාමාන්‍ය ස්වභාවික චිත්‍රයක් අඳින්න දුන්නොත් අඳින්න බෑ. ඉතින් නමුත් ශිල්පය එතන තියෙනවානේ. ඉතින් ඒක නිසා ඒ ස්ටැනිස්ලාව්ස්කිගේ තියරි යම් ප්‍රමාණයකට අපි
එක්ස්ට්‍රීම් යන්න ඕනේ නැහැ. නමුත් හදාරීමක් කරන්න ඕනේ. මොකද ඒකේ තියෙන ඉමෝෂනල් මේ පැත්ත නළුවෙක් භාවිතා කරන්නේ කොහොමද? මොකද ඊට පස්සේ රංගපෑම කියන එකේ මහ විශාල ටෙක්නිකල් පැත්තක් තියෙනවා. මෙන්න මේ ටෙක්නිකල් පැත්ත කොහොමද අපි ප්‍රගුණ කරගන්නේ? අපේ සිස්ටම් එක අපි කොහොමද හදාගන්නේ? මේ කියන කරුණු කාරණා ගොඩක් තියෙනවා. ස්වභාවික රංගන වේදේ කොතෙන්ද එන්නේ? ඒ ස්වභාවික රංගන වේදේ ස්ටැනිස්ලාව්ස්කිගෙන් තමයි අපි මුලින්ම එන්නේ අපිට කතාවට එන්නේ. මොකද ඊට ඉස්සෙල්ලා තිබුණේ නිකන් රුක්මනී දේවලගෙන අයියා ඔබ මා හැරදා යන්නේ ඔබ සිටින රාජ්‍යයටද යන්න එපා යා යන්න එපා. දැන් එහෙම ස්වභාවයක් තිබ්බා. හැබැයි ඔයා බලන්න තිලිනාට්ටුවල දැන් තාමත් අපේ නළු නිලියන්ගේ අර රුක්මනී දේවිගේ ඒගොල්ලන්ගේ ඒ ෂැඩෝ එක තියෙනවා. ඒ හෙව නැල්ල තියෙනවා. ඒ දෙබස් කියන එක. ඔව් සමහරට මම එක දවසක් අහගෙන කියනවා ඔය පාමාරට එනවයි කිව්වා. ඔය පාමාරට ආවේ නැහැ. මම බලාගෙන හිටියා. දැන් අර හෙවණැල්ල තියෙනවා ඒ දෙබස් වල. මොකද අපි මනස ගලවගෙන නැහැ. අපි තාම එතන ඉන්න. හැබැයි හැමෝම නෙවෙයි මම මේ කියන්නේ. සමහර අය ඉන්නවා. අත්තම දක්ෂ නළු නිලිය පිටසක් ඉන්නවා අපි අතරේ. ඉතින් ඒකේ වටිනාකමකුත් තියෙනවා. නමුත් ඒ ස්වභාවික රංග රීතිය කියන එක හැදෑරීම තුලින් ගෙනාවේ ස්ටැනිස්ලාව්ස්කි තමයි. දැන් නම් ඉතින් ඔහෙ නිකන් ගෙදර ඉන්නවා වගේ කට්ටිය ඉතින් ස්වභාවික රංගපානා කියලා ඔහෙ ඕන විදිහට රංගපාලා දානවා. නමුත් ඒකේ වේට් එකක් නැතිකමක් තියෙනවා. ඇයි ඔබ සතුව තියෙන ඔය දැනුම රංගනය පිළිබඳ දැනුම පොතකට ලියලා වැඩක් නැද්ද? මේක කියවන මිනිස්සු නැද්ද මේ ලංකාවේ? ඔට හිතා ගන්න බෑ ඉතින් නේද කියලා. ඇත්තටම ඔබට හිතුන්නේ නැද්ද ඒ සම්බන්ධයෙන්? දැන් ඔබ ඔබේ පාඨශාලාව හරහා එහෙම නැත්නම් ඔබේ මාධ්‍ය වැඩමුළු හරහා ඔබ යම්කිසි ප්‍රමාණයක් උගන්වනවා. සමහර වෙලාවට මේක තවදුරටත් පවතින කවදා හෝ ප්‍රයෝජනයට ගන්න අපි තුමු මේ රටේ විද්‍යාර්ථයන් බිහි වුණොත් කවදා හරි දවසක සිනමාව පිළිබඳව විශ්වවිද්‍යාලයක් බිහි වුණොත් අපි දන්නේ පුණේ වගේ එහෙම තැනක් බිහි වෙයිද කියලා කරනවා නම් කරන්න පුළුවන්. එහෙම මොකද එහෙම දක්ෂතාවයේ තියෙන විශාල පිරිසක් අපි ගාව ඉන්නවා. සිනමාකරුවෝ ඉන්නවා. කියන්නේ අතලොස්සක් වූ පිරිසක් තමයි. හැබැයි හොඳට සිනමාව ගැන දන්න පිරිසක් අපි අතරේ ඉන්නවා. ඔව් මගේ ඊළඟ ප්‍රශ්නේ වෙන්නේ දැන් අපේ සිනමාව හදාරන්න ගියත් මාධ්‍ය කොහේ හරි ගියත් දැන් අපිට උදාහරණ දෙන්නේ චයිකෝස්කි එහෙම නැහැ අපි චයිකෝස්කි නෙවෙයි අපි හිතමු බර්ග්මන් ගැන කියනවා. හරි එහෙම නැත්නම් ඉග්මන් බර්ග්මන් ගැන කියනවා. එහෙම නැත්නම් අපි හිතනවා කිසලෝස්කි ගැන කියනවා. රොමන් පොලන්ස්කි ගැන කියනවා. එතකොට එහෙම නැත්නම් තව කවුරු හරි කෙනෙක් ගැන මතක් කරනවා. හැබැයි අපිට හිටියා පතිරාජයන් හිටියා. බණ්ඩාරනායක අපේ සිනමාකරුවන් හිටියා. අපේ සිනමාකරුවන් හිටියා. වසන්ත ඔබේසේකර පයාගල හිටියා. එතකොට මේ අය ගැන අපි ස්ටඩි කරන්නේ නැද්ද? අපේ පරම්පරාව ස්ටඩි කරන්නේ නැද්ද? අපේ අයට ඒක ගිලිහෙනව නේද? අපි හැමතිස්සෙම පරමාර්ථ විදිහට ගෙනියන්නේ කිසලෝස්කිලා. එහෙම නැත්නම් අනිත් පැත්තෙන් මේ පැත්තෙන් ඉන්නවා අශෝක හඳගම ඉන්නවා ප්‍රසන්න විතානගේ ඉන්නවා ජයකොඩි ඉන්නවා ප්‍රසන්න ජයකොඩි ඉන්නවා. එතකොට තව ඒ වගේ විශාල පිරිසක් ඉන්නවා. ඉතින් අපි අඩුම ගානේ ලෙස්ටර් මහත්තයත් අතරලා ඉන්නෝනේ. ඔව් ඒකත් අතරලා තියෙන්නේ. දැන් ඇත්තටම ඇයි මෙහෙම වෙන්නේ? ඒවා මේ ග්‍රන්ථාරූඪ වීමත් එක්තරා ප්‍රශ්නයක්. මොකද පරිහරණය කරන්න පරිශීලනය කරන්න දේවල් නැහැ මං කියන්නේ. ඇත්තටම එහෙම ලියවිලා මුල් කාලේ ඉඳන් ওই පොත්පත ලියවි තිබුණා. සිනමාව සහ සිනමාවේ ඉතිහාසය එහෙම තිබුණා. ඒ වුණාට අර ඔයා කියන වගේ අපිට ගිහලා ස්ටඩි එකකට ගන්න පුළුවන් විදියකට මම හිතන්නේ ලියවිලා තියෙන ප්‍රමාණය අඩුයි. ඔව් උඟක් අඩුයි. දැන් ඔය ලියන්න කියලා ගොඩක් දෙනෙක් කියලා තියෙනවා මේක ඔබගේ දැකීම මම මොනවද කළේ මේ එහෙම ඉතින් ජීවිත කතාවක් ලියන්න පුළුවන්. නමුත් අර රංගපෑම ගැන ඉතින් එහෙම ලිව්වයි කියලා බලයිද මන් දන්නේ නැහැ කවුරුත්. අනාගතේදී කවදාද හිතුනොත් ලියන්න. හොඳයි අපි අර පැරණි කතා බහට යන්න හදනවා. දැන් ඔබට මුණ ගැහෙනවා සිනමා සක්විති ගාමිණී ෆොන්සේකා මහත්මයා. කොහොමද මුණ ගැහෙන්නේ? එතනින් එහාට අපි කතා බහ කරනවා. මොකද කතා බහ ටිකක් වෙන තැනකට ගෙනියන්න ඕන උනා. මම ගල්කිස්සේ මගේ ගම. ඉතින් ගල්කිස්සේ මම ඉන්නකොට මහරගමත් හිටියේ නේද? ඒ මහරගමේ මගේ අම්මා මේට්‍රන්නේ. අම්මා ඉස්පිරිතාලයකට ආරුණාම හිටපු ගමන් ඒ පැත්තේ ගියක් පුලියට අරගෙන ඔහොම යනවා. ඒ කොටිකාවත් ඉඳලා තියෙනවා. ඔහොම තැන් තැන් වල ඉඳලා තියෙනවා. මට මතක තියෙන්නේ මහරගම. ඊළඟට ගල්කිස්සේ යනවා එනවා. ගල්කිස්සේ ඉඩම් එහෙම තිබුණා. ඉතින් එනවා. ඊට පස්සේ තාත්තා ගියක් හදාගෙන ගල්කිස්සට පදිංචිට ගියා අපි. ඉතින් ගල්කිස්සේ ඉන්නකොට දැන් ගාමිණීස්ගේ ගෙදරට අපිට ඇවිදන් යන දුර තියෙන්නේ. ඇවිදන් යන දුර කියන්නේ කිලෝමීටර් එකමාරක් විතර ෂෝට් කට් වලින් දාගත්තාම යන්න පුළුවන්. ඒකම අපේ ගෙවල් කිට්ටු තමයි ආර්සෙන් හබුදු ශූරීන් හිටියේ. ඉතින් මම සල්මන් ෆොන්සේකා ක්ලාස් යන ගත් කාලේ මම ගිහලා ඉතින් ආර්සෙන් හබුදු ශූරීන්ට කියනවා මම දන්නවා ගාමිණී සර්ගේ ගුරුවරයා.
අර්සෙන් අබුදුසූරි සිංහල ගුරුවරයා සහ වෙන ගුරුහරුකම් ගොඩාක් එක්ක හරි සම්බන්ධයක් තියෙනවා. සම්බන්ධතාවයෙන් දක්වනවා. ඉතින් මම හැමදාම ගිහින් කියනවා ඉතින් අර්සෙන් අබුදුසූරින් කියනවා දවසක යන් කිව්වට ඉතින් එහෙම යවෙන්නේ නැහැ. කොහොම හරි ඊට පස්සේ මම දකිනවා පත්‍රේ දාලා තිනවා දයා රාජපක්ෂගේ සක්විතිසුවේ චිත්‍රපටිය රූපගත කිරීම පටන් ගන්න යනවා ගාමිණී ෆොන්සේකා අධ්‍යක්ෂණය කරන්නේ. චිත්‍රකතාවක් විදිහට තමයි තිබෙන්නේ මුලින්ම. චිත්‍රකතාවක් තිබ්බේ කෙහෙලි රබුක්වැල්ල නිෂ්පාදකවරයා. කියලා පස්සේ මම ඕක ගිහින් අර්සෙන් අබුදුසූරින්ට කිව්වා සර් මේ මෙන්න මෙහෙම එකක් තියෙනවා මම දන්න විදිහට නම් ඒකේ නම් චරිත තියෙනවා පොඩි චරිත. ඒතකොට මම සර්ගේ ක්ලාසස් යනවා. ඒතකොට මම සර්ගේ ක්ලාසස් අවුරුදු 2-3ක් විතර ගිහිල්ලා මම හිතන අවුරුදු 2ක් වගේ මම මතක නැහැ හරියට. යංකෝ එහෙනම් කියලා ලෑස්තිලා හෙට එන්න කියලා දෙන්නම පයින් ඇවිදගෙන ගියා. ගිහලා ඉතින් අර්සෙන් අබුදුසූරි මාව අඳුනලා දුන්නා මේ මගේ ගෝලෙක් කියලා කිව්ව ගමන් මාව උඩ ගිහලා හිටියා. දැන් සර් මොනවද හිතනවාද ඊට පස්සේ සර්ගේ ගෝලෙක් කිව්වද කොහොම හරි මගේ දිහා ටිකක් වෙලා බලාගෙන ඉඳලා මේ මම ඉතින් කිව්වා මෙහෙම සක්විතිසුවේ ගැන ඒක දැකලා මේ ආවෙස මෙන්න කියලා මෙහෙමයි කියලා ඊට පස්සේ එතන තව වෙන සිදුවීම් ගොඩක් තිබුණා ඒක පස්සේ කියන්න මේක කියන්න වෙන ඩ්‍රාමා එකක් තිබුණා එතන මේ පස්සේ මගේ දිහා බලාගෙන එතකොට මම ගිටාර් ගහනවා වයලින් ගහනවා පොඩි රොක් බෑන්ඩ්ස් වල හිටියේ ගල් කිස්සේ යාළු කොණ්ඩේ වවලා මේ ගානට මුදු 20ක් විතර දාලා මහල කරාබු දෙනිම අර මල් වත්තට ගිහිල්ලා මල් වත්තෙන් බේල් කියලා එනවා එන ගොඩාක් කලිසංච පළල එක එල දෙනිම් කලිසං දෙනිම් නෑ ඒ දවස්වල ඇදලා අරගෙන කොමරි දෙනිම් කලිසං හොයාගෙන ඇවිල්ලා දැන් අඳුරන ට්‍රේලර් කෙනෙක් ගල් කිස්සේ උට කියලා මම හෝල්ට කරලා මහගෙන ඒව ඇදලා ඒව ඉරලා එහෙම තමයි හිටියේ. ඉතින් කොහොම හරි පුළුවන් තරම් හැබැයි පිළිවෙලට මං ගියා. ඉතින් සර්ගේ ගෙදර මට තිබුණ හොඳම කලිසම ඇඳගෙන මුදු ටිකක් ඔක්කොම අඩු කරලා මාලත් අඩු කරගෙන ඒ තරම් දෙපොද මුදු. ඕ මුදු තියනවා කියන්නේ චායි යම් මෙහෙම ගොඩ ගහලා මුදු මාල එහෙම. අර ටික පොඩ්ඩයි හිපි ටයිප් එකක් වගේ. අමාතාහනගේ හිපි කල්චර් එක ජනප්‍රිය කල්චර් එක තිබුණු කාලේ. ඉතින් අපිත් ගිටාර එකක් උස්සගෙන ගිටාර් ගහනවා. යාළුවොත් එක්ක වෙනම බෑන්ඩ් ගහනවා. එක දේවල් කරනවා. ඉතින් මේ ගිහිල්ලා මම දැන් වාඩි වෙලා ඉන්නවා. ඉතින් මගේ කොණ්ඩේ දැන් බූසිය වගේ මෙහෙම තිබුණේ. මම ගාන ගුලි කරලා අස්සේ ගහගෙන මේවා කරගෙන ගියාම කොණ්ඩේ මේ ඔක තව අදින්න පුළුවන්ද ලීට? මම කිව්වා පුළුවන් කියලා. කොණ්ඩේ කපන්න එපා නේද? කියලා කියනකොට මම දැනගත්ත අවස්ථාව හම්බුණා. හම්බුණා කියලා. ඊට පස්සේ මේ තව නැද්ද මුදු මාල ටිකක් එහෙම නැද්ද හොයාගන්න මම ගස් තියෙනවද කියලා. මට මැවිලා පේනවා මගේ තියෙන මුදු මාලතෝගේ. ඊට පස්සේ දැන් කිව්වා මේ ඉරිච්ච දෙනිම් කොටකල්සමක් වගේ එකක් හොයාගන්නු කරෙන් මෙන් කියලා. ඒතකොට මම හදාගෙන තිබුණු දෙනිම් කොටකල්සමක් තිබ්බා. ආපු ගමන් මේක චරස් ගාලා කපලා දැම්මා. කපලා ඒකත් ලෑස්ති හදාගත්තා. ඔව් ලෑස්ති කරගත්තා. ඊට පස්සේ බර්ටි මල්ලි කියන චරිතය මට දුන්නා. රංගපාන්න කියලා. ඉතින් ඒක තමයි මගේ පළවෙනිම සිනමා රංගනය ඇක්ෂන් කට් එක ඕක තමයි. 78 මම හිතන්නේ. 78. ඊට පස්සේ 79 ඊට පස්සේ මම හිතන්නේ ඇසිස්ටන්ට් ඩිරෙක්ටර් කෙනෙක් හරි වෙනවා. ඔය ඒක ඊට පස්සේ දැන් ගාමිණී සර්ත් එක එහෙම යනකොට ඒ අතරතුර අපි නාට්‍ය කරගෙනත් එනවා දැන්. නාට්‍ය කරගෙන යනකොට ටෝනි රණසිංහ මම ගාක් මාත් එක්ක සමීප වුණා. අපිට වැඩ කරන්න පටන් ගත්තා. මම ටෝනි අයියාගේ බලවනම කරුමා කියලා වේදිකා නාට්‍ය කරන්න පෑවා. සහ ටෝනි අයියා කරන නාට්‍ය වලට මම ගිල උදව් කරනවා. එහෙම ලොකු දේවල් වගේක් තිබුණා. ඒ අතර කාලෙදී මේ දැන් අරගාවිලා බ්ලැක් ඇන්ඩ් වයිට් සක්විතිසුවේ ඊට පස්සේ මට chance එකක් හම්බුණා සක්විතිසුවේ මම ඩබ් කරන්න කියලා විජේ ස්ටුඩියෝ එකේ ඊට වල මම කී පොඩි කාලේ ගියා කියලා මම ගිහලා තැන් වල තැවිද බැලුවා මම පොඩි කාලේ ඇවිල්ලා මේක බලන් හිටියා නේද කියලා ඒ විජේ ස්ටුඩියෝ එකේ මම ඩබ් කරන්න ගියා සක්විතිසුවේ චිත්‍රපටියට ඩබ් කරන්න යනකොට ඕක ගාමිණී සර් හම්බෙන්න ඇවිල්ලා ඩීබී නිහාසිංහ මහත්මයා වැලිකතරට ඇවිල්ලා කත්නින්න එතකොට වැලිකතර කරලා මං ඩබ් කරන බලාගෙන ඉඳලා මම එළියට ආවා. එතකොට සර්යි ගාමිණී ෆොන්සේකා ගන්නකොට මේ ගාමිණී සර් අඳුර දුන්නා මේ අලුත් කෙනෙක් දක්ෂයෙක් මෙන්න යන්නේ වැඩ තුනක් කියන්න කියලා කිව්වා. හරියටම බලනකොට කරුණාසේන ජයලත්ගේ රිදී නිම්නේ චිත්‍රපටිය කරනවා ඒ දවස්වල. මගේ එහෙම ෆොටෝ තියෙනවද කියලා. මම මගේ ෆොටෝ තිබ්බේ නැහැ. මම කිව්වා තියෙනවා කියලා. ඊට පස්සේ දේවල් හිටියා මගේ යාළුවෙක් වෙදගේ කියලා දඩ පිළි කාලා ෆොටෝස් හදාගෙන පහුවෙන්ද මම ගියා ඩිබිනි යාසිගේ ඔෆිස් එකට ගියාම එකේ මට නිව්ටන් කියලා මේ ලොයිඩ් වාකිස්ටගේ පුතාගේ චරිතය දුන්නා. ඒකෙන් එහෙම ආවා. ඊට පස්සේ කොහමද මම ඊට පස්සේ සාගරයක් මැද ඒකට යනකොට මේ සාගරයක් මැදකට ඉස්සලා කොටිවල ගියා මම හිතන්නේ.
වැඩ කරනකොට මට සර් මාත් එක්ක හුඟක් සමීප. මොකද සර් දන්නවා මම සල්මන් ෆොන්සේකා ගාව ඉගෙන ගන්නවා. අපි රංගපෑම් ගැන එක දේවල් කතා කරනවා, කතා බහ කරන එකත් එක්ක සර් ඉනක තමුන්නාන්සේ ඇඩ් කරනවට අමතරව පොඩ්ඩක් වැඩ කරන්න ලෑස්ති වෙන්න කියලා. එහෙම තමයි කතා කරන්නේ තමුන්නාන්සේ කියලා. ඉතින් මම අයියා ලොකු අයියා කියලා වගේ කොහමද මම හපුතලේ හිටියේ ගිහිල්ලා ඒ දවස් වල අයියා හපුතලේ ගියා. ඔය දැන් නිවාඩ වැඩ නැහැ ඉතින් යනවා හපුතලේ යනවා ගිහිල්ලා ඔය ඉන්නවා හෙට්ටලා ඉන්නකොට ටෙලිග්‍රෑම් එකක් ආවා. මේ සාගරයක් මැද තිබුණේ සීතාම්බර පට කියලා ඉස්සෙල්ලා. සීතාම්බර පට සඳහා ඒකත් ලොකු ඩ්‍රාමා එකක් තියෙන පස්සෙලා කියනෝනේ. මේ යන නුවර යන්න කියලා. මං හපුතලෙන්ම කෙලිම නුවර ගියා. ගිහලා ගාමිණීසම හම්බුණා. ගාමිණී ගිහලා ඉතින් කිව්වා අයිෂා තමුන්නාන්සේට මේක ඇඩ් කරන්න දෙයක් නැහැ කියලා කිව්වා. මම වෙලා මොකද්ද ඒක දැන් මොකද ඇඩ් කරන්න නෙවෙයිද කියලා. තියෙනවා හිරකාරයෙක් වගේ නිකන් ඇවිද ඇවිද ඉන්න පුළුවන්. ඉතින් එහෙම පොඩි චරිතයක් තියෙනවා. හැබැයි මම තමුන්නාන්සේව ගෙන්නුවේ මේකේ සහාය අධ්‍යක්ෂකවරයාගේ සෙකන්ඩ් තර්ඩ් සහාය අධ්‍යක්ෂකවරයෙක් හැටියට වැඩ කරන්න. මොකද ඒක තමුන්නාන්සේගේ අනාගතයට හුඟක් වැදගත් වෙයි. මට පේනවා තමුන්නාන්සේගේ ගමනක් යනවා කියලා. ඒක නිසා මේ මෙන්නස කියලා සහාය අධ්‍යක්ෂකවරයා ගෙනල්ලා මට අඳුනලා දීලා මෙයාත් එක්ක වැඩ කරන්න කිව්වා. ඉතින් මම ඉතින් එයාත් එක්ක අර ෆයිල් අරගෙන යනවා, දෙබස් දෙනවා. ඒ දවස්වල පොඩි රෙකෝඩර් එකක ඩයලොග්ස් රෙකෝඩ් කරගන්නවා. ඒ රෙකෝඩ්ස් රැට ඇවිල්ලා ලියනවා. මොකද ඩබ් කරන්න ඕනේ හින්දා. ඒවා ඉතින් එහෙම ඒකට ගාමිණීසර් ඉඳන් කිව්වේ ඒකයි මට එදා කිව්වේ සමාජයේ යම් කිසි හොඳ විදිහට දැනෙන මිනිහෙක් හැටියට ජීවත් වෙන්න ඕන. ඒක තමයි මැරිලා යනකොට සන්තෝෂයෙන් මැරිලා යන්න පුළුවන් කියලා කිව්වා. ওই විදිහට හරි දැනෙන පුද්ගලෙක් වෙන්න ඕන. ඔව්. සමාජයට දැනෙන පුද්ගලයෙක් වෙන්න හොඳ විදිහට. ඒක මගේ හොඳටම ඇත්තටම හිතට වැදුනා ඒක තමයි දැනටත් මම ඊට පස්සේ මම හිතාගත්තා නෑ මම මේ විෂය මීට වඩා හොඳින් කරන්න ඕනේ කියන එකට මං ගියා. ඊට පස්සේ ඉතින් කොටිවල්ගේ චිත්‍රපටිය හම්බුණා රඟපාන්න. ඒකේ අර කුඩුකාරයෙකුට රඟපෑවා. ඊට පස්සේ න්‍යාසිංහ මහත්තයත් එක්ක වැඩ කරනවා. න්‍යාසිංහත් එක්ක රිදී නිම්නේ වැඩ කළා. ඊට පස්සේ ලූෂන් බුලත් සිංහලත් එක්ක තාරාදේවී ටෙලිනාට්‍යයේ ඉතින් දීර්ඝ ගමනක් ආවා. හොඳයි. ඒ දීර්ඝ ගමනේ තවත් කතා බහ කර යන්නට අපිට අවසරය දෙන්න. අපි විරාමයෙන් පස්සේ හමු වෙමු. ටීවී තුදාර අන්තිම විනාඩි කිහිපයයි අපි මේ ගත කරන්නේ. මහින්ද්‍රයි දැන් මේ අපි දැන් ඔබ බොහෝ චිත්‍රපටි වල රංගපානවා ඊට පස්සේ මා හිතනවා ඔබේ සිනමා දිවියේ එක්තරා සම්දිස්ථානයක් කියලා බුඩි කීර්තිසේනයන්ගේ සීන දේශයෙන් චිත්‍රපටය ලංකාවේ සිනමාවේ ගේම් චේන්ජර් චිත්‍රපටයක් කියලා මට හිතෙනවා. ඒ දශකයේ ඒකත් එක්කම මිල්ලසොයා චිත්‍රපටය ඒ දෙකම. ඔව්. කොහොමද බුඩිත් එක්ක වැඩ කරන්න පටන් ගන්නේ ඒ චිත්‍රපටය ගැන? එතකොටත් දැන් මේ මම රඟපෑම හදාarගෙන එන කාලේ සාල්මන් ෆොන්සේකත් එක්ක බුඩිලා තින් ටිකක් පොඩි මේ වේදිකා නාට්‍යයක් කර හිටියා ඒගොල්ලෝ. ව්‍යංගා කියලා. ව්‍යංගා. ඔව්. ඉතින් ඒකට ඒගොල්ලන්ට ට්‍රේනින් එකක් දෙන්න මට කිව්වා ගිහිල්ලා. ඉතින් එතකොටත් මම ඉතින් පොඩ්ඩක් ඔය වර්ක්ෂොප්ස් කරන්නේ නැහැ. මම ගිහිල්ලා ඉතින් නාට්‍යයට ගිහිල්ලා ඒගොල්ලන්ට පුළුවන් විදිහට බුඩිත් මගේ ඒ ඉගෙන ගත්තා. ඉතින් ඒකෙන් තමයි මම බුඩි අඳුරගන්නේ. ඒ අඳුර ගැනීමත් එක්කම එතකොට බුඩි දන්නවා අපි ටිකක් බරට මේ වැඩේ කරගෙන යනවා කියලා. සීන දේශයෙන් එකේ මට ඩබල් ඇක්ටිං තිබුණා. ඒක කරගෙන ගියා. යනකොට ඒකේ කලාධ්‍යක්ෂකවරයාත් කොහමද මගදී අයින් වෙලා ගියන් පස්සේ මම ඒකටත් කරගැහුවා. කලාධ්‍යක්ෂණය කරන්න පටන් ගත්තා. ඒකේ සීන දේශේ. සීන දේශේ. ඔව්. ඒ කියන්නේ මට මතකයි මේ අමුතු ඇඳුම් එහෙම ගහක තියෙන පළතුරු තියෙනවා හැම ජාතියකම පළතුරු තියෙනවා. ඒ දවස්වල 18000ක විතර පළතුරු ගෙනල්ලා එල්ලුවා. 18000ක. ඔව්. එක එක ජාතිය පළතුරු තියෙන ගහක්. ගුඩියකේ තිබුණේ අපිට ඇබ්ස්ට්‍රැක්ට් වැඩනේ. හැබැයි සීන ගෙනකොට චිත්‍රපටය ගෙනකොට ඒ සීන් එක කපලා අයින් කළා. ඉතින් මම රීගන කළා ඉතින් කොහමද ඉතින් බුඩිත් එක එතන එහෙම ඇසුරක් ඊට පස්සේ මිල්ල සොයාකට සම්බන්ධ වෙලා මිල්ල සොයාගත් ඇත්තට මේක ඒ පීරියඩ් එක හරි මාරු ඒක අවුරුදු දෙක තුනක් කාලයක් සිනමාවේ මිල්ල සොයා ෂූටින් පීරියඩ් එක අත් සීන දේශයත් එහෙම සීන දේශය ගැන මේ ලංකාව ටිකක් වැඩිපුර කතා බහ කරපු කාලයක් නේද ඒ කියන්නේ තමයි කලෙත් ඇත්තටම බුඩි ඒ දවස්වල මේ නිව්යෝර්ක් ෆිල්ම් ස්කූල් එකක ස්ටඩි කරනවා ඒකේ ෆයිනල් එක්සෑම් එකකට තිසීසයක් හැටියට ඒකට තමයි කළේ ඉතින් ටිකක් අපිත් උන්ට බරට වැඩ කරා මොකද මේක විභාගයකට කරන වැඩක් නේ කියලා. ඊට පස්සේ මිල්ල සොයා එකත් කොහොම හරි සෑහෙන කාලයක් අපි ඉතින් කරගෙන ගියා මොකද ඉතාලියන්ට වුණා නොඑක් ප්‍රශ්න ඇති වුණා. ඉතාලිය ගිහිල්ලා මාස 3ක් විතර අපි ෂූටින් කරා.
හැබැයි ඉතින් අපි හැමතිස්සෙම අර අලුත් වෙන්නේ කොහොමද කියන එක ගැන තමයි සිනමාවේ නව මානයන් කොහොමද හොයන්නේ කියන එක. මේ රංගපෑම අපි අලුත් කරගන්නේ කොහොමද? එතකොට ඒ රංගපාන ඒවා කැප්චර් කරන්නේ බූඩි මොන විදිහට අලුත් විදිහකටද? මොකද එතකොට ඒ ස්ටඩි කරන එකත් එක්කනේ ඉන්නේ නිව්යෝර්ක් ස්කූල් එකේ. එතකොට බූඩි දැන් උනත් එයා බූඩි මොන හරි සීන් එකක් කැප්චර් කරන්න ගියාම ඒක වෙනම එකක්. වෙනම කොහෙන්ද මේක ෂොට් එක ගත්තේ කියලා හිතා ගන්න බැරි විදිහට අරගෙන ඉවරයි. ඉතින් එහෙම විදගෙන යන ගතියක් මේ බුඩියේ තිබුණා. ඉතින් අපිටත් ඒක වුණා වෙලා තිබුණා. ඉතින් කමල්ලා අපි ඔක්කොමත් එතකොට ඒ ඔය විශේෂ තියාගෙන තමයි හිටියේ. ඉතින් ඒ සොයා යාමත් එක්ක තමයි ඔයා කියන වගේ සමහරලාට ඒක සම්දිස්ථානයක් වුණා වෙන්න ඇති කියලා මට හිතෙනවා. මොකද මුල්ම කාලේනේ අපෙත් පටන් ගන්නකොට ඒ කියන්නේ සහර සිංහල සිනමාව ගලාගෙන ආපු එක තැනකින් කඩලා වෙන තැනකට ගිය තැනකට මේ හැරෙව්වා කියලා. හැබැයි ඒක බූඩිගෙම විතරක් වුණාද කියලාත් හිතන්න වෙනවා. ඔව්. දැන් ඒක හුඟක් වෙලාවට බූඩි හින්දා තමයි. බූඩි හින්දා තමයි. මොකද අපි අලුත් විදිහකට රඟපාන්න උත්සාහ කළා මම. නමුත් අපිටත් අපෙනුත් එයා අරගත්තේ එයාගේ කැමරාවට කැප්චර් කරගන්න පුළුවන් අවශ්‍ය විදිහකට එයා ගත්තේ. මොකද රියසල් නෑ. අපි ඉම්ප්‍රොවයිසේෂන් යන්නේ. රියසල් කියන දේ අතරලා. රියසල් අතරලා තමයි. රියසල්ස් යනවා කැමරාවත් ටික යන්න ඕනේ හින්දා යනවා. නමුත් මට හිතුණා ටේක් එකේ මම නැගිටලා යනවා එකපාරට. ඊට පස්සේ එයා ඒක කැප්චර් කරගන්න. ඊට පස්සේ ඔයා නැගිටලා ගියානේ අපි එහෙනම් මෙහෙම ගමු. කොහොම හරි ඒක වෙනම රසයක් පිටපතක් තිබ්බද බුඩිගේ? පිටපතක් තිබ්බට පිටපත ඉතින් වෙන දර්ශනාංක විතරයි. දර්ශනාංක විතරයි. අර මං කිය අවසානයේ බලනකොට මේ නෑ මේ සීන් එක නෑ. දැන් ඔය ඉතාලියේ මායි සංගීතයි ජැක්සනුයි සනත් ගුණතිලකයි ඇඩ් කරා ලොකු මස් කඩේක. විශාල මස් කඩයක් ඒක. මස් කඩයක් කියන්නේ හරි පිළිවෙලයි ඉතින්. මේ අපේ මස් කඩ වගේ නෙමෙයි. ඊම පිළිවෙලයි. ඉතින් එතන ලොකු සීන් එකක් කරා. චිත්‍රපටිය බලනකොට බුඩි ඉඳන් කිව්වා මේ ඒ සීන් එක මම කපලා අයින් කරා කියලා. සෑහෙන වෙලාවක් ඩියුරේෂන් එකක් තියෙනවා. මම ඒ වෙයි එහෙම කළේ කියලා. මස් පේනවා වැඩි. දැන් ඒ වෙනකොට බුඩි මස් කන එක අත්හැරලා. එතකොට වෙජිටේරියන් වෙලා වීගන් වෙලා. ඉන්න ෂොට් එක අතහැරියා. ඒක පෙන්වන්න බෑ මස් පෙන්වන්න බෑ මට ඒක හරියන්නේ නැහැ කියලා ඒ සීන් එක කුට්ටිය පිටින්ම හක් කරලා තිබ්බා. දැන් මම හැමදාම බුඩිට කියන්නේ කපපු සීන්ස් ගොඩක් තියෙනවා චිත්‍රපටියේ. ඒ ටිකත් අමුණලා ඩිරෙක්ටර්ස් කට් කියලා ඔයා පෙන්වන්න මිල්ලේ සොයා එක සැරයක් මිනිසුන්ට කපපු සීන්සුත් එක්ක සම්පූර්ණයෙන්ම වෙනස් වැඩක් ඒකට. ඔව් ඉතින් ඒ වෙනස්කම කරගන්න අපි හැමෝම හැබැයි ඉතින් බුඩි කරලා අපිත් ඒකට පරිම සහයෝගය දුන්නා. මොකද ඒකෙත් මම කලා අධ්‍යක්ෂණය කරා. ටික දවසක් ගිහිල්ලා ඒත් කලා අධ්‍යක්ෂක මිසින් වෙලා මොකක් හරි වෙලා කරගෙව්වා ඒකට. 70 දශකයේ මේ අපේ ප්‍රතිභාපූර්ණ අධ්‍යක්ෂකවරු ගොඩක් ඔබට විශ්ුණාද? පතිරාජයන් නෑ පති වැඩ කළා. ඔබේසේකර මහත්තයා කඩුල්ල ටෙලිනාට්‍ය වැඩ කළා. ඔබේසේකරමත් එක්ක මම වැඩ කළා. වසන්ත ඔබේසේකරත් එක්ක ටෙලිනාට්‍ය චිත්‍රපටි කීපයක් කළා. ඔව්. ඒ අයත් සමග වැඩ කිරීම ඔබට කොහොමද? ඒක වෙනමම කතා. පති අයියත් එක්ක වැඩ කරනවා කියන්නේ ඒක හරි අමාරුයි කියන්නේ. මොකද පති අයියලා විශේෂ අතපත ගන්න විදිය හරිම වෙනස්. දැන් කඩුල්ල ටෙලිනාට්‍ය කරනකොට එහෙම මම හිටියේ කොටස් 4ක වගේ. 4කින් පස්සේ මම මැරෙනවා. නමුත් ඒක ෂූට් කරන්න ගත්ත ටයිම් එක සහ ඒකේ සීන් එකේ තියෙන බර හොයන්න ගිය මේක මේ සීන් එක විදගෙන ගිහිල්ලා බරට ඒ සීන් එකේ තියෙන මේ හරියටම ඒ හරි ෆෝකල් පොයින්ට් එක ටච් කරගන්න එක ඒකේ තියෙන එසෙන්ස් එක ගන්න එක ඒවා වෙනමම මොකද තර්කාන බුද්ධියක් එක තමයි ඒක ගෙනියන්නේ. වසන්ත ඔබේසේකරත් එහෙමයි. ධර්මසේනපති රජ මට මිස්සුනේ ෂෙල්ටන් පෑගල මට මිස්සුනා ආචාර්ය ලෙස්ටර් ජේම්ස් පීරිස් ස්මිත් ඒ දෙන්න තමයි මට මිස්සුනේ නැතම අනිත් ඔක්කොමත් එක්කම වගේ මට වැඩ කරන්න අවස්ථාව හම්බුණා. රංගනවේදීන් පැත්තොත් කොහොමත් සිනමා සක්විති වැඩ කරා විජය එතකොට ජෝ අපේ සිනමාවේ පෞරුෂය ජෝ මහත්තයත් එක්ක රඟපෑවද? රඟපෑව කියන්නේ මේ මට ගොඩක් රඟපෑවා. ටෙලිනාට්‍ය කීපයක රඟපෑවා. මගේ ආසම දේ තමයි ප්‍රසන්න විතානගේ පුරහඳ කළුවර. පුරහඳ කළුවරේ ඒක අපි ගත කළා කියන්නේ අපි ගෙවල් වලට ආවෙත් නෑ. මාස එකමාරක් දෙකක් විතර අපි ඒ නතර වෙලා ජෝ මහත්තයත් නතර වෙලා අපි ඒ හඳුනා ගැනීම මට හිතා ගන්න බෑ. මොකද මට මතකයි අහන්න ඕන ඇත්තටම දැන් බොහෝ දෙනෙකුට නොලැබිච්ච දෙයක් තමයි ජෝ මහත්තයා එක්ක රඟපාන ඇසුරු කරන්න. දැන් ගාමිණීසේවත් ඇසුරු කරන්න හම්බුණා. ගාමිණීසේලා ගෙදර ගිහිල්ලා හවසට අර ස්ටූල් එකේ වටේ වාඩි වෙලා පොඩ්ඩක් සප්පායසට මෝල්ට් වෙලා විෂය ගැන විෂය ගැන කතා කරන දේවල් අහගෙන ඉන්න එකයි
ඒවා ඉතින් ලොකු දේවල්. ජෝ මහත්තයත් එහෙම. ජෝ මහත්තයත් එක්කත් සෙට් උනායින් පස්සේ සෙට මෝල්ට් උනායින් පස්සේ කතා කරන දේවල් හරි මේකක්. ඉතින් මට ඒක ආසාවක් හිතෙන්නේ මම ජෝ මහත්තයාව ඉස්සෙල්ලාම දකින්නේ මම බොහොම පුංචි කාලේ මගේ කසින් කෙනෙක් මැරුණා. මේ ගාමිණී විමලානන්ද තෙන්නකෝන් කියලා එයා මැරුණා මේ බ්‍රේන් ටියුමර් එකක් හැදලා. ඔය කොහුවල තමයි කනත්ති තමයි මිනිහ මේ ආදාහනය කරේ. ගිහිල්ලා අපි ඉන්නකොට මට කෙනෙක් කිව්වා එහා පැත්තේ මම හරි පොඩි. එහා පැත්තේ ඒ දවස්වල විචාරකයෙක් හිටියා ජයවිලාල් විලේගොඩ. ජයවිලාල් විලේගොඩගේ මරණය ගෙනල්ලා තියෙනවා. එතන නළුලියෝ ඉන්නවා කියලා. ලංකාවේ බිහිවිච්ච හොඳම විචාරකයෙකුත් දෙන්න ජයලාල් විලේගොඩ සහ බෙනෙඩික් දොඩක් කතා කරන්නේ. වෙනම කතාවක් ඉතින් ඒගොල්ලෝ ඉතින් අපි වෙන දවසක් කතා කරන්නේ. පස්සේ මම හැබැයි දන්නවා ඒගොල්ලෝ ගැන. මේ පොඩි වුණාට මම දන්නවා. පස්සේ මම කියන්නේ දවස්වල ඉඳව සියල්ල ඔව් පස්සේ මම මේ ඉතින් මල්ලි ඉතින් දැන් ඉතින් මේ කසන් ඉතින් එයා ගියා ඉවරයිනේ. මම කෙලින්ම අර මරගෙදරට ගියා. එයා අපේ කනත්තේ. ගිහිල්ලා ඉන්නකොට දැන් ඉතින් නල්ලිලියෝ নানা ප්‍රකාර දෙනා ඉන්නවා. ජෝ මහත්තයා ඉන්නවා පුටුවකට අත තියාගෙන පුටුවක් මෙහෙම පද්ද හිටගෙන ඉන්නවා. පුටුවක් මෙහෙම කරගෙන පද්ද ඉන්නවා. මට මතකයි තාම ක්‍රීම් පාට කලිසමයි ක්‍රීම් පාට ෂර්ට් එකයි බ්‍රවුන් බෙල්ට් එකයි බ්‍රවුන් ෂූස් දාලා නිකන් උතුම එකක් පෙරේත කමින් බලන් ඉන්නවා. මං ගිහිල්ලා ඉතින් ජෝ මහත්තයාගේ දිහා කියන්නේ ඊතරම්ට ආසයි ඉතින්. ජෝ මහත්තයාත් මගේ දිහා බලලා මූණ හදනවා. එක එකව කරනවා. දැන් මම බලන් ඉන්නවා කියලා දන්නවා. ඔව් ඒ මම ඉඳලා කොහොම හරි ඉතින් මං ආවා. පස්සේ කාලෙක මට ජෝ මහත්තයාව හම්බ වෙනවා. ජෝ මහත්තයාත් එක්ක රඟපාන්න හම්බ වෙනවා. ජෝ මහත්තයාව ඇසුරු කරන්න හම්බ වෙනවා. ජෝ මහත්තයාත් එක්ක සෙට් වෙන්න හම්බ වෙනවා. ඒවා එතකොට මේ ඒ දැනිච්ච ඒවා නම් ඉතින් කියන්න තේරෙන්නේ නැහැ. ඇත්තටම මේ කියන්නේ ඒක හරි රසවත් ලංකාවේ ලෝකේ ඒ කියන්නේ විශ්වීය නළුවෝ නේද ජෝ බේබික්‍රම කවුරුත් කිව්වට ජෝ මහත්තයා මේ රංගපෑම හදාarලා නැහනේ. ඒක කියනවනේ සමහර අය ගාමිණී සර් හදාarලා නැහනේ. හදාarලා නැතුණට ඒගොල්ලෝ ස්වාධීනව මේක ගැන සොයාගෙන ගිහින් තියෙනවා. ගාමිණී සර්ත් එක්ක රංගපෑම ගැන කතා කරන්න ගත්තොත් ඒ විෂය පිළිබඳව ගාමිණී සර් ස්ටැනිස්ලාව්ස්කිගේ ඉඳලා හොඳටම දිගහැරලා එක්සර්සයිසස් ෂේක්ස්පියර්ද අරවන්න සියලු දේ කරන්න දන්නවා. ඒක වෙන්නේ නේද අයියා මම හිතන්නේ පරසද්දු මල් ලෙස්ටර් ජේම්ස්ලා අතරලා අධ්‍යක්ෂණය කරන්න මාතෘක දෙන්නේ. ඉතින් ඒ දැන් ඒ විෂය තුල ඒගොල්ලෝ හැසිරුණා. විෂය තුල සොයායාම කළා. ඒගොල්ලෝ මේ ව්‍යායාම ගැන දන්නවා. මෙතඩ් ඇක්ටිං ගැන දන්නවා. ඒක ඔක්කොම දැන් ජෝ මහත්තයත් එක්ක ඇක්ටිං ගැන කතා කරාම ජෝ මහත්තයත් ඒ ගාක් පරණ බලපු චිත්‍රපටි වල නළු නිලියන් කරපු දේවල් සහ ඒව කොහොමද ඒගොල්ලෝ කරලා තියෙන්නේ එයා දන්නවා. අනිත් එක ජෝ මහත්තයා උදේ පාන්දර 4 මාට විතර නැගිටලා එක්සම් ව්‍යායාම කරනවා. තමන්ගේ අපි ඉන්න එකසරයක් අපි නැවතලා හිටියේ හෝල් එකේ පුටු ඔක්කොම අයින් කරලා දෙනවා මං. එයා එක්සර්සයිසස් කරනවා. ව්‍යායාම කරනවා. මේ එළියට ඇවිල්ලා බැල්කනියට වෙලා මේ දෙපාන්දර දැන් අවුට් ස්ටේෂන් ඉන්නකොට මේ කුරුල්ලොන්ගේ සද්ද මේ වෙනවනේ මේක අහගෙන ඉන්නවා. මේක ඇත්තටම මේ එක්සර්සයිස් එකක්. දැන් රඟපෑමේ තියෙනවා පරිසරයට සවන් දීම කියලා එක්සර්සයිස් එකක් තියෙනවා. ඒකෙන් ගොඩාක් දේවල් ඩිවෙලොප් වෙනවා මයින්ඩ් එකට. නළුවේ කුණක් නැතත් වෙන දේවල් හැදෙනවා. මම මතකයි මේ ජෝ මහත්තයා ගිහිල්ලා මේ බැල්කනියට වෙලා පුටුවක තියලා වාඩි වෙලා ශබ්ද නැතුව ඒ ශබ්ද වලට අහුම්කම් දීගෙන ඉන්නවා. දැන් ඒක ව්‍යායාමයක්. ඉතින් අර අප්සල් සාල්මන් ෆොන්සේකා වගේ චෙකෝස්ලෝවේකියා ගිහලා අවුරුදු 10ක් ස්ටඩි කරලා ડોක්ටරේට් ගත්තේ නැතුණාට විෂය පිළිබඳ අවබෝධයක් එක්ක ස්වාධීනව අධ්‍යයනයක් කරපු අය. තවත් මම හිතන්නේ අතහරින්නම හොඳම නැති නළුවෙක් තමයි ටෝනි රණසිංහ මහත්මයා. ඔව් ඒ ටෝනි රණසිංහ කියන්නේ පුදුම මට ඒකත් වාසනාවන්තයි මම ටෝනි අයියව හම්බෙච්ච මොකද ටෝනි අයියා හින්දා මම වේදිකා නාට්‍ය කලාව සහ සිනමාව නළුනිලියෝ ගැන විශාල දැනුම් සම්භාරයක් මම ලබා ගත්තා. මොකද මම ටෝනි අයියලා ගෙදර උදේට යනවා. ගිහලා අපි දෙන්නා වාඩි වුණාම ටෝනි අයියා හිටුවා ට්‍රාන්ස්ලේට් කරනවා. පස්සේ ටෝනි අයියා තමයි හෙලෙනා රත්මිකගේ ගිම්හානේ රැයක සීනයක් ට්‍රාන්ස්ලේට් කරේ. ඉතින් නිතරම ගෙදර යනවා මම ටෝනි අයියාත් එක්ක වාඩිලා කතා කරනවා. ටෝනි අයියා විස්තර කරනවා සමහර ඒවා. ජීවිතේට අපි අහලා නැතිව මාලන් බ්‍රැන්ඩෝ ගැනද කියන්නේ හැම අධ්‍යක්ෂකවරයෙක් ගැන විශාල ලෙස දැනුවත් කරන එක විශාල දැනුවත් වීමක්. ඒක ආයි ගන්න බෑ. ඉතින් අපරාධ ඉතින් ඔබ වාසනාවන්තයි අසුර ගන්න. ඔව් ඒ අසුර ලැබිච්ච එක වාසනාවන්ත. දැන් මේ සගයා මිතුරාගෙන කතා නොකරොත් අසාධාරණයක් වෙයි කියලා හිතනවා කවල්ලා දරජ්‍ය ගැන දැන් මම හිතන්නේ හැම කොහේ කොතන සාකච්ඡා කරත් ඔබත් කියනවා ඔහුත් කියනවා ඉතින් ඔබ මුණ ගැහෙනවා මට තියෙන ඒ ප්‍රශ්නේ ගැනත් අහන්න ඕන කොහොමද මුණ ගැහෙන්නේ කියන එක
මට තියෙන්නේ දැන් අපි දන්නවා මේ 90 දශකයේ අගභාගයේද මුල් 80 දශකයේ 90 දශකයේ අපේ හිතවල හිටපු නළුවන් ඔබ මහේන්ද්‍ර පෙරේරා කමල් අදරාච්චි ජැක්සන් ඇන්තනි ලින්ටන් සේමගේ මෙන්න මේ ඔය පරම්පරාවේ ඔබ ඇතුළු පිරිසකින් වැඩ ගන්නට අපේ සිනමාව අසමත් වුණා නේද තාමත්? උත්සාහ දරපු අය ඉන්නවා. දැන් බූඩිලා වගේ අය ඉන්නවා. තමයි ඒ වගේ ධර්මසේන පත්‍රාජලාගුණ මේගොල්ලෝ අපි උත්සාහ කළා ඒගොල්ලෝ යම් යම් දේවල් කරන්න. හැබැයි දැන් පොඩි ඒකේ ඇත්ත කතාවකුත් තියෙනවා. තමයි මීට වැඩිය ගොඩාක් දේවල් කරන්න පුළුවන්කම තිබුණා. නමුත් මේ රටේ තිබිච්ච වාතාවරණය මේකයි එක අපිට ඒක කරගෙන යන්න බැරුණා. අපි කරන්න පුළුවන් උපරිම උත්සාහය කළා. දැන් විශේෂයෙන් ඔය කණ්ඩායමත් එක්ක ජයන්ත චන්ද්‍රික අවජාන චන්ද්‍රි වේදහාමිනේ කරනවා, අත්නාට්‍ය කරනවා, මෝරා කරනවා. අපි එකට උදේ දවල් රැය තිස්සේ බත්පත ගාගෙන මේවා කරගෙන ආවේ. ඉතින් එහෙම දේවල් තිබුණා. නමුත් කරන්න පුළුවන් දේවල් ගොඩාක් තිබුණා. විශේෂයෙන් කමල් ගත්තොත් කමල් කියන්නේ තාම දක්ෂ නළුවෙක්. ඒ චරිතාංග නළුවෙක්. තාම දක්ෂ චරිතාංග නළුවෙක් කමල් අදරාච්චි කියන්නේ. නමුත් පසු කාලයකදී කමල් එදා ඉඳලම බිස්නස් මයින්ඩඩ්. මට හම්බෙච්ච දවසේ මට හම්බුනේ සාගරයක් මැද. සාගරවත්දී එදා ඉඳන්ම මම දැනගත්තා කමල් හුඟක් මොකද කමල්ගේ තාත්තලා බිස්නස් කරපුවා බම්බල පිටියේ. ඒකත් එක්ක ඒ අසුරත් එක්ක ඒ ආభాෂෙත් එක්ක බිස්නස් ගැන ලොකු දැනුමක් තියෙන දැනටත් බිස්නස් කරන්නේ. ඉතින් මේ රංගපෑම පොඩ්ඩක් මහේන්ද්‍ර මට ඒක හරියන්නේ නැහැ. ඕවෙන් බෑ හම්බ කරලා බෑ. ඔය හම්බ කිරිල්ල මට මදි. කියලා මෙයා බිස්නස් වලටම කාලය කැප කරන්න පටන් ගත්තා. අතරින් පතර තමයි ඔය ජකා කරපු මේ ඇඩ්‍රස් නැහැ එකේ එහෙම ගරසර්පගේ පොඩි චරිත කරගෙන ආවා. ඊට පස්සේ වැඩි හරියක් කාලේ යෙදෙන්නේ ව්‍යාපාර කටයුතු බිස්නස් වලටම තමයි. බටපෞතුල හිතනවා මේ කමල් අපි හිතමු අපිට යුගයන් තිබුණේ විජේමාන්නේ. කමල් ගෙනාවා සීන කුමාරයාගේ යුගයක් ගෙනාවා. කමල් අදරච්චි ගෙනාවා. එහෙම කිව්වා හැබැයි ඒක කඩකපල් වුණා මම හිතන්නේ. ඔව් නේ ඊට පස්සේ කාලෙකදී එක ප්‍රශ්න ඇති වුණා. ඊට පස්සේ කමලුත් වැඩි හරියක් බිස්නස් වලට යාළුවොත් එකයි වැඩක් කරන්න හිතෙන්නේ නැද්ද? කවුරුත් උත්සාහ ගන්නේ නැද්ද යාළුවෝ? නෑ නෑ එහෙම මේ ප්ලෑන් එකක් තියාගෙන ඉතින් දැන් එහෙම ප්ලෑන් එකකින් තමයි ඇඩ්‍රස් නෑ කළේ ජැක්සන් ඇන්තනි. මචං අපි 4 දෙනා ඇඩ් කරන්න ඕනේ කියලා අපිට ශ්‍රියන්තගේ මොකක් හරි ප්‍රශ්නයක් වෙලා ශ්‍රියන්තට මොකක් හරි එන්න විදියක් නැති වුණා. කමලුයි මායි ජැක්සනුයි විතර අපි ඇඩ් කරා. නමුත් අපි 4 දෙනා තමයි ඇඩ් කරන්න හිටියේ ඒක. ඊට පස්සේ මේ මෑතකදී කතා කරගෙන හිටියා මේ ලොකයි අපි හොඳ වැඩක් කරමු. මේ මොකද ජැක්සන්ට හොඳට ලියන්න පුළුවන්. මට මතකයි මහමෙර පාමුල කියලා ටෙලි නාට්‍යයක් එහෙම ලිව්වා. ඒවා හරිම ජනප්‍රිය වෙච්ච නාට්‍ය. ඉතින් මේ අපි 4 දෙනාම සෙට් වෙලා ලස්සන වැඩක් කරමු මේ ලියමු මේ කමල්ලුයි මායි ශ්‍රියන්තයි එයයි. අපි 4 දෙනා ඇඩ් කරලා වැඩක් කරන්න ඕනේ කියලා කී හිටියේ මේ පහුගිය කාලේ. ඒ ඉන්නකොට තමයි මේ අවසනාවන්ත ආර්ථික ඇක්සිඩන්ට් එක සිද්ධ වුණේ. හරි එහෙමනම් අපි තවත් විරාමයකට යන්න සූදානම් වෙන්නේ. අපි ටීවී තුදාර අද අපේ පළමු වැඩසටහනේ පළමු ආරාධිතයා විශිෂ්ට ප්‍රවීණ රංගන ශිල්පී මහේන්ද්‍ර පෙරේරා මහතා. අපි ගිහින් විරාමයකට. ටීවී තුදාර අන්තිම විනාඩි කිහිපයයි අපි මේ ගත කරන්නේ. ඔබත් එක්ක පුහුණු වෙන ඔබ බොහෝ පිරිසක් දැන් දායාද කරලා තියෙනවා අපේ සිනමා රංගන ශාස්ත්‍රයට. ඔවුන් කොහොමද? ඔවුන් දක්ෂයෝද? ඔවුන් අතික්‍රමණය කරන්න පුළුවන්? ඇත්තටම දක්ෂයෝ. නමුත් දක්ෂයෝ කියන්නේ මෙහෙම දෙයක් සිද්ධ වෙනවා. දැන් අපි මේක දිගින් දිගටම හැමදාම මේ අභ්‍යාසගත වෙමින් කර ආවනේ. ඔව්. ඒකනේ අපිට ඊළඟ පරම්පරාවට මේක ආව නැවත දෙන්න පුළුවන් මේ අභ්‍යාස සහ මේක තියලා මේ මොනවා හරි අපි දැනගත්ත භාවිතාවත් එක්ක තිබ්බනේ. නමුත් දැන් ඉන්න අය හුඟක් වෙලාවට කීප දෙනෙක් ඇරෙන්න ගොඩක් දෙනෙක් ටෙලිනාට්‍ය චිත්‍රපටි හම්බෙලා ඊට පස්සේ ඒ ප්‍රවාහය යනවා දැන්. දැන් නළුවා ලේබල් එක වැදිලා තියෙන්නේ. ඊට පස්සේ විෂය තුල සොයා යාම අත්හරිනවා. විෂය තුල අභ්‍යාසගත වීම අත්හරිනවා. උදාහරණයක් ඇටියට කිව්වොත් අපි හිතමු සොසන අභ්‍යාස ඇත්තටම හැමදාම කරන්න ඕනේ. ඒක රංගපෑමට විතර නෙවෙයි ජීවිතේට වැදගත්. ඔව් මට අවුරුදු 5කට ප්‍රථම ඔබ මුණ ගැහෙනවා. ඒ සොසන අභ්‍යාසයන් පිළිබඳව එක්තරා නාලිකාවදී. ඔව් මගේ පපුවේ මම රැකිලා තිබුණේ සොසන අභ්‍යාස කරපු හින්දා. නැත්තම් ඉවරයි. ඉක්මනට සුපත්‍රේ. ඔව් ડોක්ටර් මණ්ඩියන් කිව්වා. මේක මේ තිබුණු ස්වභාවයත් එක්ක මේ නමුත් ඒ සොසන අභ්‍යාස කිරීම කරන්න ඕනේ. වොයිස් ට්‍රේනින් කරන්න. මොකද කටහඬ කොයි වෙලාවෙත් වෙනස් වෙන්න බලන දෙයක්. සනීප නැති වුණාම වෙනස් වෙනවා, නිදි වැරුවාම වෙනස් වෙනවා, කේන්ති ගියාම වෙනස් වෙනවා, දුක හිතුණාම මේක වෙනස් වෙන්නමයි බලන්නේ. ඒකෙන්ද ස්ටෙඩි වොයිස් එකක් හදා ගන්න ඕනේ නළුවෙක් නෙලියෙක් වුණාම. ඉතින් ඒකට වොයිස් ට්‍රේනින් කරගෙනම යන්න ඕනේ. ඒක දැන් මම වොයිස් ට්‍රේනින් කළානේ 78 no problem. මට දැන් එහෙම නැහැ.
අදටත් කරන්න අදටත් කරන්න ඕනේ. ඒතකොට රිලැක්සේෂන් පොඩි පොඩි දේ. ඒ දා කරපු විදිහම මම කරන්න ඕනේ නැහැ. ශ්වසන අභ්‍යාස නම් ඒ විදිහට මහන්සි වෙලා කරාට කමන්නේ. ඒතකොට රිලැක්සේෂන් එක්සර්සයිසස්, ඒතකොට ෆ්ලෙක්සිබිලිටි එක්සර්සයිසස් පොඩි මොනවා හරි කරන්න ඕනේ. නමුත් හුඟක් දෙනෙක් ඒවා ඔක්කොම අමතක කරලා දානවා. ඊට පස්සේ ජිම් එකට යනවා. දැන් කමන්නේ ජිම් එකට ගියාට කමන්නේ. නමුත් නළුවෙක් නිලියෙක් මස් ගොබ විතරක් නෙමෙයි රිලැක්ස් වෙන්න ඕනේ. ඒක මයින්ඩ් එකත් හදාගන්න එපා. ඔව්. ඒවා ඩිවලොප් කරගන්න ඕනේ. ඒවා ඒ සඳහා යොමු වෙන ප්‍රමාණය අඩුයි. මොකද මට තව ටෙලි නාට්‍යයක් අම්මන මට තව චිත්‍රපටයක් අම්මන මම හෙටත් ටෙලි නාට්‍යයක් අනිද්දාත් ටෙලි නාට්‍යයක උදේට ගුණපාල දවල්ට රත්නපාල හවසට සුමනපාල මගේ අම්මේ රඟපාගෙන යනවා. එහෙම කොහොමද රඟපාන්නේත් කියලා හිතනවා නළුවෙක්. ඉතින් එන්නේ එහෙම වුණායින් පස්සේ විෂය තුල සොයා යාම අත්හරිනවා. ඒක තමයි ප්‍රශ්නේ. ඊළඟට මොන හරි එන්න තියෙන දේවල් තියෙනවද? තියෙනවා මම හිතන්නේ චිත්‍රපටි 12ක් කොහෙද එන්න තියෙනවා. 12ක්. ඔව් ඔව්. ඒ කියන්නේ මේ දැන් මේ අවුරුදු මේ 3-4ක කාලෙට ආවුනේවා. මේ දවස්වල නම් පෙන්නනවා මම හිතන්නේ මේක මොකද්ද මේ කසුන්ගේ චිත්‍රපටියක් මේ නයිට් රයිඩර් කියලා. ඒකේ මම කොටසක් රඟපානවා. මේ අමුතුම එක්ස්පෙරිමෙන්ටල් වැඩක්. ඒක බලන්න ඕනේ වැඩක්. ඊට පස්සේ ළඟදී තව චිත්‍රපටියක් එළියට එනවා හිතුමතේ ජීවිතය කියලා ක්‍රිෂාන්ත මනම්පේරි කරපු. ටෙලි නාට්‍යයක් තියෙනවා කරපු ඒවා වගේ. ඉතින් කවදා පෙන්නයිද දන්නේ නැහැ. ඉතින් මේ යන විදිහට මොකද ටෙලි නාට්‍ය විකුණ ගන්න බෑ ඉතින්. මේ ප්‍රශ්නේ දිගටම මොකක් හරි කසිකබලක් කරන්න සමාල්ලාවට විකුණ ගන්න පුළුවන්කම තියෙයි. මොකද ඒව නිකන් තිබ්බ ගැහුවා වගේ වැඩක් කරා නම් ලෝ බජට් එකක පොඩි ගානකට විකුණන්න පුළුවන්. නමුත් මහන්සියලා දැන් උදාහරණයකට ප්‍රසන්න ජයකොඩි එයා දැන් බැඳලා කියලා ලස්සන ටෙලිග්‍රාමයක් කළා. විකුණ ගන්න විදිහක් නැතුව ඉන්නේ මේ. ඒක පුදුමාකාර ලස්සනයි සහ ටෙලි නාට්‍ය කලාවෙම වෙනස් පැත්තකට හරවන වෙනස් මාතෘකාවක් ගැන කතා කරන මේ ටෙලි නාට්‍යයක්. හරිම ලස්සනයි. ඉදිරි දවසකදී මම හිතන්නේ ප්‍රසන්න ජයකොඩි අයියත් අපි විද්වදාරත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද 28 වගේ දේවල් අපිට සම්මුඛ වෙන්න හම්බ වුණා. හරි ඊයේ මේ අවසන් විනාඩි කිහිපේ කෙටි ප්‍රශ්න ටිකක් තියෙනවා මේ ඉරි ගහන්න නෙමෙයි. උත්තරයක් තියෙනවා කැමති ටික තෝරගන්න වෙනවා. කමක් නැහැ නේ? හරි. එහෙනම් මම අහන්න. ලංකාවේ අපි කතා කරන්නේ ජෝ අබේක්‍රම මහත්මයා ගැන. ලංකාවේ විශිෂ්ටම රංගන ශිල්පියෙකු ජෝ අබේක්‍රම මහත්මයා රංගපාපු චරිත කීපයක් තියෙනවා. ඒ චරිත වලින් ඔබට කවුරු හරි ආරාධනා කරා නම් රංගපාන්න නැවත ඒ චිත්‍රපටයෙන් ඔබ ජෝ මහත්මයා රංගපාපු මේ චරිත වලින් ඔබ මොනවද රංගපාන්නේ? ගෞරවයට කියන්න පුළුවන් නෑ මම එකක්වත් රංගපාන්නේ. මොකද ඔබ කියන ජෝ මහත්මයා කරපු දේවල් ආයි කිට්ටු කරන්න බෑ. හැබැයි ඔබේ කැමැත්ත හරි තෝරා ගැනීම ගැන කිව්වොත් එහෙම මම අහන්නම් තුනක්. සිරිබෝ අයි චිත්‍රපටයේ සිරිබෝ හාමි. පුරහන්ද කලු චිත්‍රපටයේ වන්නේ හාමි ඔබත් හිටියා ඒ චිත්‍රපටයේ ගාමසේ මහත්මයා චරිතයට. වැලිකතර චිත්‍රපටයේ ගෝරි මුදලාලි. මේ තුනෙන් ඔබ තෝරා. එහෙම වුණොත් මම හරි ආසයි පුරහන්ද කලුවරේ වන්නේ හාමි කතාවට. ඒක හරි අසීරුයි. මොකද මම ළඟ හිටියා තින් ජෝ මහත්තයත් එක්ක රඟපානකොට ජෝ මහත්තයා එක කරන දිහා බලන හිටියම තනිකර පාඩම් පොතක් වගේ. ඒ රඟපාන ඒවා සහි විදින එක රඟපාන එක විදින එක සහ අපිටත් සපෝට් එකක් දීගෙන ඒක කියන්න බෑ. හැබැයි ඉතින් පොඩි පෙරේතකමක් තියෙන එහෙම චරිතයක් රඟපාන හම්බුණා නම් ඉතින් මරුගෙන මොකද අනිත් ඒවත් කිට්ටු කරන්න බෑ ඉතින්. සාරවිට වගේ ඒවයි කරපු චරිත එහෙම. සාරවිට සම්ඩවත් බෑ ඉතින් ඒ සහ මම හිතන්නේ සිනමාවේ වැලිකතරේ සම කරන්න අසම වගේම තමයි ඉතින් කොමඩි පැත්ත ගත්තා. ඒ පැත්තට ටච් කරන්න බෑ. අල්ලපු ගෙදර වගේ එකක් ගත්තාම බුදු අම්මේ කොහොමද මේව රඟපාන්නේ? මම හිතන්නේ මේ කොළඹ සන්නිය ගත්තත් අපිට ඒක කතා කරන්න ලේසි නෑ. ඊළඟට ඉන්නේ ඔබේ සිනමා ගුරු සිනමා සක්විති ගාමිණී ෆොන්සේකා මහතා රඟපෑ චරිත අතරින් තෝරගන්න තියෙනවා නම් පරසතු බාල චිත්‍රපටයේ බොනි මහත්තයාගේ චරිතය, නිදාන චිත්‍රපටයේ විලි අබේනායකගේ චරිතය, ගම්පෙණි චිත්‍රපටයේ දිනදාසගේ චරිතය. ඔව් එහෙම වුණත් නම් මම ඇත්තටම ගාමිණීසේගේ තුනටම කැපතියි. ඉතින් ඔයා හිතන්නවත් බෑ කරන්න ඕවා මේ නිකන් අර අපි තෝරගෙන ආසාවට ඉතින් ඔයගේ වින්දාර නිකන් අර එහෙම වුණොත් හොඳයි කියලා මේ කරන්න මම එහෙම වුණත් හුඟක් කැමතියි මේ ගම්පෙරළි. මොකද අනිත් දෙක නම් මට ටිකක් ඒක ගැන හරි බයයි හිතන්නවත්. විලි අබේනායක චරිතයත් ඒක ලේසි නෑ. මට පරසතු බාල චිත්‍රපටයේ චරිතය ඉතින් ඒ ප්‍රොජෙක්ෂන් එක ඒවන ඉතින් ගාමිණීසම තමයි ඉතින් අරකට එහෙම තමයි. අරගේ පොඩ්ඩයි සුළු ඉතා පොඩ්ඩයි රඟපාන්නේ මේ ගම්පෙරළි ඒක සදා කාලික මතකයේ සිටිනවා.
මම හිතන්නේ මේ මාර්ටින් වික්‍රමසිංහ මහත්තයා මුලින්ම අහලා තියෙනවා ලෙස්ටර් මහත්තයාගෙන් එයාව ගත්ත පුළුවන් හේද කියලා. නමුත් බැලුවට පස්සේ තමයි රීගල් සිනමාවෙන් පිට වෙලා ගියේ අදහන කියන ප්‍රතාපවත්කම ඒ පර්සනැලිටි එක මේම කරකොල පල්ලෙහාට ගේනවා කියන්නේ ඒක ලේසි නෑ ඒක කරන්න. ඇත්ත. එතකොට ශ්‍රී ලංකාවේ බිහිවුණු විශිෂ්ට චිත්‍රපට අධ්‍යක්ෂකවරු නිර්මාණ අතරින් ඔබට ලැබුණා නම් ඔබ අධ්‍යක්ෂණය කරන චිත්‍රපටය මේ වගේ මොකක්ද? ආචාර්ය ලෙස්ටර් ජේම්ස් ෆීගස් මහත්තයාගේ නිදානය, ඩී.බී. නිහාල්සිංහ මහත්තයාගේ වැලිකතරය, ධර්මසිංහ පතිරාජ මහත්තයාගේ බබරු ඇවිත්, වසන්ත ඔබේසේකරගේ පළගැටියෝ, සිරිගුණසිංහ මහත්තයාගේ සත් සමුද්‍ර මම බහමාරුවේ දැන් මම ගිලා හිතනවා. ලෝක අමාරුවකද ඔය එකක්වත් කරන්න වෙන්නේ කරන්න හිතන්න ආසාවක් ඔය ඔක්කොටම ආසයි එහෙම වුණොත් මං හරි අනිත් ඒවා නම් හිතන්න බෑ නිකන් ආසාවකට තියෙන ඔක්කොටම ගැන ආසාවක් තියෙනවා පළගෙඩි චිත්‍රපටියේ පළගෙඩි වසන්ත ඔබේසේකර මහත්තයා හරි තව දුරටත් තව ටිකක් තව ප්‍රශ්න හතරයි තියෙන්නේ ඒ ටිකෙන් අමාරුයි දාන්න බටහිර සිනමා අධ්‍යක්ෂකවරුන් කීප දෙනෙක් ගත්තොත් මේ අතරින් ඔබ කවුරු යටතේද චිත්‍රපටි කරකපාන්න කැමති ජේම්ස් කැමරන් රොමන් පොලොන්ස්කි ඊට පස්සේ අබ්බාස් කිරොස්තාමි ඉන්නවා ඩේවිඩ් ලින් ඉන්නවා පෙඩ්රිකෝ ෆෙල්නි ඉන්නවා අබ්බාස් කිරොස්තාමි කියලා කිව්වම මට එතුමාව හම්බුණාද ඔව් හම්බෙලා මං ගැන කතා කළා ඔබ ගැන මම හිතන්නේ අයිෆා සමන්වල මම හිතන්නේ කතා නෑ මට අපි ගියා මේ විමුක්ති ජයසුන්දරගේ සුළඟේ නුපින චිත්‍රපටිය කාන්ස් ෆෙස්ටිවල් එකේදී අපි ඒකේ හොඳම චිත්‍රපටියට කැමරාද අවෝඩ් එක ගත්තා. එක දවසක් නැවක තිබුණා විශාල පාටියක්. ඒ පාටියේ වෙලාවේදී මේක මේ මම හිතන්නේ මේ ෆස්ට් ටයිම් ද කියනවාද කොහෙද මම ඒක කතා කරනවත් කියන්නේ ආඩම්බරයක් අක්ෂරය අපිට පාටියේදී අපි දැන් ඔක්කොම ඉතින් හොඳට ෆුල් සූට් දාගෙන ඉතින් අපි පාටියේ යනවා. යන අතර බස් කිරස්තාමි මට මෙහෙම එන්න කියලා කතා කරා. කතා කරලා මට කිව්වා අත් දෙක පෙන්වන්න කියලා. මම අත් දෙක මෙහෙම කරලා පෙන්නුවා. ඒකට කාටද ඇක්ටර් කෙනෙක් හරි කවුරු ඩිරෙක්ටර් කෙනෙකුට කත් දෙන්නෙකුට කතා කරලා කිව්වා. මොකද මම ඒ සුළඟෙන් එනු පිනිස චිත්‍රපටියේ එක තැනකදී මම තුවක්කුව මෙහෙම බටේ තියාගෙන ඇතුලෙන් එනවා මකුළුවෙක්. මේක ඇතුළට දැම්මට ඌ ඉන්න ඇතුළටලා ඉන්නවා. ඉතින් කොහොම හරි ඔය මකුළුවා එළියට ආව වෙලාවකදී මම මෙම මගේ අතට ගන්නවා. අතෙන් මේ ඇඟිලි අස්සෙන් මෙහෙම කර කර මම මේ මකුළුවාගේ දිහා මේ මකුළුවත් එක්ක නිකන් ප්ලේ කරනවා ටික වෙලාවක්. මට මතකයි. ඔව් මෙහෙම මකුළුවා යනවා ආපහු මේක කළා ආපහු මකුළුවා බටේට යනවා බටේ උඩින් ඕක මම මේ අත් දෙකෙන් කර කර කතා කලින් කිව්වා මෙන්න මේ අත් දෙක තමයි අර දර්ශනේ මේ ඒක හරි අමාරු වැඩක් කිව්වා. ඒ වෙලාවේ තමයි මට අර මං කිව්වේ ෆ්‍රාන්ස් වල වුල්ෆ්‍රම් මෙහරින්ව මතක් වුණා මට. මොකද ඔහු මට මේ මට මෙතන ඉඳන් මෙතනට එක්සර්සයිසස් දුන්නා. කරන්න. ඒ කියන්නේ මේකේ මේ නම්බේශීලීත්වය හදාගන්න. ඒකට අපි එක්සර්සයිසස් කළා වෙනම. මේ එනක නළුවෙක්ගේ මෙන්න මේ ටික හරි වැදගත්. මොකද ඇඟිල්ල දික් කරත් ඒකේ යම්කිසි තියෙනුනේ චරිතයේ ස්වභාවයත් එක්ක එන විදියක්. ඒකට මේකේ නම්බේශීලීත්වය ඕනේ කියලා. ඒක තෙන්ද මේක හදාගත්තා නිකන් ඒවා ගලව ගන්න හදාගත්තා. මට ඒ වෙලාවේ විතර ඒක කරපු එකේ තියෙන වටිනාකම මොකද මට ඒක මකුළුවව එහෙම ගෙනියන්න පුළුවන් උනේ ඒකත් එක්ක මේ අද්දකේ තියෙන මේකේ තිබිච්ච රිලැක්ස් කම හින්දා නම්බේශීලීත්වය කැමරාව මෙහෙම තියලා තින්නේ එතන. ඉතින් ඒකත් එක්ක මම පුළුවන් මකුළුව කොහේ යනවද දන්නේ නැහැ. ඉතින් යඩ පැති වලින් මම මකුළුවව ගන්නවා ලෙන්ස් එක පැත්තට ගන්නවා ආපහු ඒක ඒ අද්දක පෙන්නලා දැන් කිව්වා මේ අද්දක තමයි කියලා මට තට්ටුව දාලා සුපර් කියලා කිව්වා. ඒ කිරොස්තාමි මම ඒවල විමුක්ති ජයසුන්දරට කිව්වා විමුක්ති මට මෙන්න මෙහෙම එකක් වුණා මෙහෙම කිව්වා කියලා. ඒ දවස්වල ෆෝන් වගේ ෆෝන් අරම දැන් තිබුණා ෆොටෝ එකක් හරි ගා ගන්නවා. ඒවත් මොකුත් නැහැ. ඉතින් මේ මෙතනින් තෝරගන්න කිරොස්තාමි. අර සිදුවීම ඉඳලා කිරොස්තාමි. හරියි. ඔබට බටහිර චිත්‍රපටය අධ්‍යක්ෂණය කරන අවස්ථාව ලැබුණොත් ඔබ ප්‍රධාන චරිතය ලබා දෙන්නේ මේ නළුවන් අතරින් කාටද? රොබර්ට් ඩිනිරෝ, අල් ෆචිනෝ, ටොම් හැන්ක්ස්, ඩෙන්සිල් වොෂින්ටන්, ෂින් පෙන්. එතන මම එහෙම වුණත් මම ආසයි වැඩ කරන්න ටොම් හැන්ක්ස් එක්ක වැඩ කරන්න ආසයි. ඔයාලත් දෙක නේකන්ට හිතන්නවත් බෑ. ඉතින් මේවා නිකන් බොහොම නිකන් අර අපි නිකන් විෂයත් එක්ක තියෙන නිකන් අර ෆැන්ටසි එකක එන ක්වෙස්චන්ස් තමයි. ඉතින් මේ එහෙම ඔබ ආසයි. ඩිනිරෝත් එක්ක වැඩ කරන්න ඔය කොහොමද ඉතින් කියනවා නම් හොඳයි. ඉතින් එහෙම ලැබෙන්නේ නැහැ. හරි. ඔබ චිත්‍රපටයක් අධ්‍යක්ෂණය කරන්න ලැබුණොත් එහෙම පිටපත අනුව චරිතය වෙනස් වෙන්න පුළුවන්. මේ අයගෙන් ඔබගේ තෝරා ගැනීම කමල දරාචි, ජැක්සන් ඇන්තනි, රොෂාන් රවීන්ද්‍ර, ශාම් ප්‍රනාන්දු. ඒ කියන්නේ
ලංකාවේ මම තෝරා මං කරන වැඩ කරනවා. ඉතින් ඔක්කොම ඉතින් යාළුවෝ ටික බේරගන්න වෙනවා. මොකද රොෂාන් රවීන්ද්‍ර මාත් එක්ක වගේ වැඩමුළු වල මුල් කාලේ ඉඳන්ම සම්බන්ධ වෙච්ච කෙනෙක්. ජකා කියන්නේ ජකයිමයි අපි ඔක්කොම එකට මේක හපාගෙන විකාගෙන ආපු අය. කැමලුත් ඔක්කොම එකයි ඉතින් ඒකට අවස්ථාවක් දෙන්න. ලිස්ට්ලාට ගෙන හතර දෙනාම දාගෙන කරන්න ඕනේ. අවසාන වශයෙන් ඒකත් ඒ වගේ ටිකක් අමාරු. වත්මන් පරම්පරාවේ මේ අධ්‍යක්ෂවරු යටතේ එකපාරම ආරාධනාවක් આવොත් ඔබට ඔවුන්ගේ චිත්‍රපටයක රඟපාන්න. ඔබ කැමති කාගේ චිත්‍රපටයකට බලන්න. විමුක්ති ජයසුන්දර, ජයන්ත චන්ද්‍රසූරිය, අශෝක හඳගම, ප්‍රසන්න ජයකොඩි. ඒක අතර වගේම තමයි. හතරම එකපාරට දින දෙනවා. මොකද ඔය හතරටම ඔය හතර දෙනාම මට නිකන් මගේ ලෝකේ ඉන්න විශාල දැවැන්තයෝ සිනමා කරුවෝ හැටියට. විශාලම දැවැන්තයෝ කවුරු කතා කළත් ආයේ ඉතින් තියෙන සියලුම දේ පැත්තකට තියලා ගෙදරට කියලා ඔන්න මම යනවා අනම්මනම් ලෙඩ අදින්න එපා මම ගියාම මාස ගාණක් එන්නේ නැහැ මේ වැඩේම කරලා තමයි එන්නේ කියලා. එහෙම අත්හැරලා යන්න පුළුවන් කමක් තියෙනවා. මොකද හතර දෙනාම හරියට මේ විෂයට ගරු කරලා රෙස්පෙක්ට් කරලා විෂය තුල අලුත් මානයන් සොයාගෙන යන්න ඇත්තටම නිතරම අලුත් වෙන අප්ඩේට් වෙන අධ්‍යක්ෂකවරු උන් එක වැඩ කරා කියන්නේ මම ලොකු විභාගයක් කළා වගේ තමයි. හොඳයි මම හිතන පොරොන්දු කාලයටත් වැඩිපුර කාලයක් අපි ඔබත් සමග රැඳුණා. ගතවන පැය දෙක ගැන ඔබට සතුටක් ඇති කියන විශ්වාසය. සතුටක් තියෙනවා ඇත්තටම තියෙනවා. කිරෝස්ලාමිත් ගැන කියන්න හම්බුනේ ඒක පළවෙනි වතාවට. හොඳයි එහෙමනම් අයියේ ඔබේ ඉදිරි කටයුතු වඩාත් සාර්ථක වේවා. සුවපත්ව තවත් අපිට අපූර්ව චරිත ලබා දෙන්නට ඔබට ධෛර්ය ශක්තිය ලැබේවා කියලා අපි අක්ෂරය ටීවී වෙනුවෙන් ප්‍රාර්ථනා කරනවා. අපේ පළමු වැඩසටහන ටීවී උදාර ටීවීත් උදාර වැඩසටහනට පැමිණියට ගොඩක්ම ස්තුතියි. නැවතත් දවසක ආයි හමු වෙමු කතා බහ කරන්න. නෑ ඇත්තටම මාත ආශිර්වාද කරනවා. අක්ෂරය මේ නාලිකාව පවත්වාගෙන යන එක ලේසි කතාවක් නෙවෙයි. විශේෂයෙන් මේ වගේ වකවානුවක මේ සමාජයේ තියෙන කඩබැගෑනි මේක මේ channel එක පවත්වාගෙන යන්නේ කොහොමද සහ අර කිව්ව හොඳ දෙයක් දෙන්නේ කොහොමද? දැනෙන දෙයක් දෙන්නේ කොහොමද කියන එක විශාල අභියෝගයක්. මම හිතන්නේ අභියෝගේ ජය ගන්න ධෛර්ය ශක්තිය අක්ෂරේ ටීවී එකට ලැබේවා. සාවුලන්ටත් ලැබේවා. මේ ඒ කර්තව්‍ය කරන්න අලුත් දැකීමක් එක්ක යහපත් දෙයක් මේ සමාජයට කරන්න සහ මේ රටේ රසවින්දනය උසස් මට්ටමකට ගේන්න අවශ්‍ය සියලුම සම්පත් ධෛර්ය ශක්තිය ලැබේවා. ස්තුතියි අයියේ ඔබට. එහෙමනම් මෙතුරුනි අපි ටීවී තුදාර පළමු වැඩසටහන සමුගන්නවා. අපේ රටේ සම්මානීය ජ්‍යෙෂ්ඨ විශිෂ්ට නළුවෙකු සමගින් ගත වුණු පැය දෙක ගැන ඔබ වඩාත් සතුටු වෙනවා කියලා අපි විශ්වාස කරනවා. මහේන්ද්‍ර පෙරේරා ආදරණීය අයියේ ඔබට ගොඩක් ස්තුතියි. එහෙනම් මෙතුරුනි අපි ලබන සතියේ හරියටම උදේ 9ට සෙනසුරාදා මුණ ගැහමු ටීවී උදාර සමගින්. ගිහින් එන්න. ආයිබෝන්.